මේ දවස්වල සතෙන් සතේ එකතු කරන්න හැදුවට දන්නේම නැතුව මාසේ අන්තිමට ඔක්කොම වියදම් වෙලාද. ඔළුවේ අත තියන් 17 කල්පනා කර ඉන්නේ නැතුව දැන්වත් හරියට මූල්‍ය කළමනාකරණය ගැන ඉගෙන ගන්න. සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අමතන්න 0773 166 136 හෝ 076 817 3980. ඔබ මූල්‍ය කළමනාකරණය සම්බන්ධයෙන් කුමන හෝ ආයතනයක රැකියාවක් කරන අයෙක්ද? ඔබේ රැකියාවට ඔබේ හැකියාව හරියටම එකතු කරගන්න හැටි දැනගන්න. සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අනාගතය වෙනුවෙන් ඔබේ හොඳම ආයෝජනය අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අමතන්න 0773 166 136 හෝ 076 817 3980. Subha Udayasanak oba siyalu denatama. Good morning, everyone. Welcome to the Credit Recoveries program. Right, we are doing a free seminar today. So let me just present my screen. The first presenter today, we have selected one of our council members from Sri Lanka Institute of Credit Management. Ada dawase mema naya recover කරන විදිහ ගැන අපි කතා කරනකොට ලංකාවේ ආයතනවලට තියෙන ප්‍රධානතම ප්‍රශ්නයක් තමයි මේ දුන් ණය එහෙම නැත්නම් දුන් මුදල් ආපහු අය කරගන්නේ කොහොමද කියන එක. දැන් මේ ගැන කතා කරන්න අප ආයතනය AIA ආයතනය 2011 ඉඳලා අධ්‍යාපන ශාස්ත්‍රයේ කටයුතු කරන ආයතනයක්. ඉතින් අපි හිතුවා ලංකාවේ ඉන්න ප්‍රවීණතම පුද්ගලයෙක් අපි මුලින්ම හඳුන්වා දෙන්න අපි අද දවසේ මුල් පැය අපි චන්දන ජයනාත් මහත්මයාත් එක්ක අපි කතා කරන්න හදනවා. ණය කොහොමද අපි රිකවර් කරන්නේ මේ ශාස්ත්‍රයේ ප්‍රවීණතම කතිකාචාර්යවරයෙක් ඔහු එම ශාස්ත්‍රයේ කටයුතු කරන පුද්ගලයෙක්. ඉතින් අපි වැඩි වෙලා නොගෙන එතුමා වසර 25කට වඩා අධික කාලයක් මෙම ශාස්ත්‍රයේ කටයුතු කරන පුද්ගලයෙක්. එතුමා ශ්‍රී ලංකා ණය කළමනාකරණ ආයතනයේ council member කෙනෙක් හැටියට කටයුතු කරනවා. finance house association එකේ කටයුතු කරනවා. ඉතින් ඒ වගේ පුද්ගලෙක්ට ඔබ අමතන්න කියලා මා මුලින්ම ආරාධනා කරනවා. Over to you, Mr. Chandana. So I'll stop presenting, sharing the screen. Mr. Chandana, over to you. Good morning, Shanil. Good morning. Good morning, everyone. Thank you very much for introducing me to this audience. So basically, here, this session, අපි අද කතා කරන යන මේ අවස්ථාවේ, so we are not going to discuss what is the recoveries process and how to do, and these are the things we are not going to discuss. Basically, අපි මූලිකව දැනගන්න ඕන recoveries කියන subject එකේ මේක කොච්චර වැදගත්කමක් තියනවද ආයතනයකට. How this recoveries function is an important organization. Hari? So because if you don't have that importance, ඒකේ වැදගත්කම දන්නේ නැත්නම් difficult you to run an organization. හරි අමාරුයි ආයතනයක් පවත්වාගෙන යන්න.
අපි most of the people are thinking ගොඩාක් අය හිතනවා this recoveries function only for this financial sector. Financial sector mean ඒ කියන්නේ බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන වලට විතරයි මේ recoveries කියන subject එක තියෙන්නේ කියලා. Not that, right? Any organization, right? Any company, any business, if they are doing the business with the credit, right? Credit කියන්නේ අපි ණයට දෙන ක්‍රමයකට නම් මේ business එක පවත්වාගෙන යන්නේ this recoveries කියන function එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. I will take this as an example. මම උදාහරණයක් විදියට කියන්නම් ඔයගොල්ලන්ට. දැන් සමහරව හිතන ඇති මොකක්ද අනිත් ආයතන වල කොහොමද recoveries තියෙන්නේ? හරි? අපි දන්නවා ඕන තරම් dealer networks වලින් එක එක products යනවා. ටයර් වෙන්න පුළුවන්, batteries වෙන්න පුළුවන්, FMGC products වෙන්න පුළුවන්, any product. What they do is they go and ඒගොල්ලෝ ගිහිල්ලා මේක තමන්ගේ ඒජන්සි එකට එහෙම නැත්නම් ඩීලර්ට දීලා we'll give about 3 months 30 days 60 days 90 days credit දෙනවා. Right? Don't think that even though you are giving the credit you will collect the money on time. හිතන්න එපා ඒක දුන්නම දවස් 30න් 60න් අඩුවෙන් ඩීලර්ගෙන් ආයේ සල්ලි ලැබෙනවා කියලා. හරි? අන්න ඒ වගේ මේ recoveries කියන subject එක this will apply to each and every industry where you give credit. හරි? ඒ හින්දා මේක මම මේක රිපීට් කරන්නේ ගොඩාක් අය even this institute එකටත් අපි දැක්කොත් එහෙම අපේ Shanil, I want to share with this detail with you also. So ගොඩාක් වෙලාවට මම දකින්නේ එන ස්ටුඩන්ට්ස් ලා 90% 95% එන්නේ banking and NBFIs වලින්, ඒ කියන්නේ finance companies වලින්. හරි? ඉතින් මේ මම ඕගොල්ලන්ගේ දැනගැනීමට කියන්නේ අනිත් රටවල් වල හැම බිස්නස් එකකටම ක්‍රෙඩිට් දෙන there is a position called credit controller. හරි? ක්‍රෙඩිට් කන්ට්‍රෝලර් කෙනෙක් තමයි කොහොමද මේ ක්‍රෙඩිට් දෙන විදිය ඒක ෆලෝ අප් කරන එක, ඒක මොනිටර් කරන එක, ඒ ටික ඔක්කොම මොනිටර් වෙන්නේ මේ ක්‍රෙඩිට් කන්ට්‍රෝල් ඩිපාර්ට්මන්ට් එකේ. හරි? හැම ක්‍රෙඩිට් දෙන කම්පැනි එකකටම හැම බිස්නස් එකකටම ක්‍රෙඩිට් කන්ට්‍රෝල් එකක් තියෙනවා. ක්‍රෙඩිට් කන්ට්‍රෝල් හෙඩ් කෙනෙක් ඉන්නවා. නමුත් අපේ රටේ එහෙම තත්ත්වයක් නැහැ. අපේ රටේ මේ ක්‍රෙඩිට් කන්ට්‍රෝල් පැත්ත, රිකවරීස් පැත්ත 90% කරන්නේ banking and finance companies. Okay. So we'll have to see why this subject is so important. Hari? Today we are spending about 2 hours to discuss these recoveries. Why this is so important? මෙච්චර වැදගත්යි. හරි? මං හිතන්නේ අද මේ ඉන්න audience එකෙත් 95% 99% ඉන්නේ banking and financial sector staff members ලා. banking and financial sector වල හරි මේ recoveries කියන subject එක වැදගත්ම වෙලා තියෙන්නේ මේකේ direct impact එකක් තියෙනවා company එකේ profitability එකට. Right? There is a direct impact on profitability, and if you don't have the proper system, proper structure, proper operation model, so then your risk factor will be very high. ඒ කියන්නේ ආයතනයක අවදානම ඊටාම වැඩි වෙනවා මේ recoveries කියන function එක හරියට වෙන්නේ නැත්තම්. ඉතින් ඒ හින්දා ආයතනයක් පවත්වාගෙන යන්න ඊටාම වැදගත් මේ recoveries function එක. මේ recoveries function එකේ අපිට මූලික කරුණු තුනක් we can see about 3 key objectives on this function. Right? Number 1 is your cash flow. මං හිතන්නේ banks වල finance companies වල හැම වෙලේම කතා කරනවා collection. What do you mean by collection? Collection is your cash flow. Right? Because no organization can run කිසිම ආයතනයක් පවත්වාගෙන යන්න බෑ ඒ කියන්නේ අවශ්‍ය කරන ඒ මුදල් තමන්ට ලැබෙන්නේ නැත්තම්. Right? අපි තේරුම් ගන්න ඕනේ ආයතනයක් වුණාම especially the banks and the finance company, what they do, they borrow money from clients, right? ඒගොල්ලෝ borrow කරනවා public money as deposits. So then we keep a margin and we lend to another customer. හරි? අපි public deposit එකක් අරගෙන
කම්පනිය මාජින් එකක් තියාගෙන අපි ලෙන් කරනවා තව කස්ටමර් කෙනෙකුට. right? But so this is our responsibility. මේ ආයතනවල වැඩ කරනගේ වගකීමක් තියෙනවා 100%. මේ බරෝ කරන කස්ටමර්ගෙන් අපි ගන්න ඩිපොසිට් එකේ capital and the interest එක වෙලාවට ගෙවන එක is a responsibility remain with us. හරි? එහෙනම් මූල්‍ය ආයතනවලට වැඩ කරන ඔක්කොම දැනගන්න ඕන we are playing with the public deposits. Right? All the banks and the finance companies, all we are playing with the public deposits. And it is our duty, our responsibility to pay their interest and capital on time. Right? ඒකට ඒ කාර්ය කරන්න to do that operate ඒක කරන්න තමයි this recoveries function එක අපි හැම ආයතනයකම තියෙන්නේ. හරි? ඉතින් මේකේ අපි බලන්න ඕන recoveries function එකක් තියෙනවා කිව්වට what we have seen අපි දැකලා තියෙනවා ආයතන ලංකාවේ. හරි? මම මොකද බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන ගැන කතා කරන්නේ වැඩිපුරම ඉන්න ක්‍රවුඩ් එකක් මෙතන ඉන්නේ ඒ අය හින්දා මට උදාහරණ කීපයක් ගන්නත් ලේසි ඒ ඉන්ඩස්ට්‍රි එකෙන් අපි දැකලා තියෙනවා සමහර මූල්‍ය ආයතන සමහර අවස්ථාවල ඒගොල්ලන්ට බිස්නස් වලින් බැහැර වෙන්න වෙලා තියෙනවා. හරි සමහර ඒගොල්ලන්ට බිස්නස් එක පවත්වාගෙන යන්න බැරුව තිබෙනවා. ඒගොල්ලන්ගේ මේ ණය කළමනාකරණය එහෙම නැත්නම් මේ රිකවරිස් ෆන්ක්ෂන් එක පෝර්ට්ෆෝලියෝ මැනේජ් කරන එක හරියට කරපු නැති නිසා. හරි? ඉතින් මේ බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන සියල්ල සෙන්ට්‍රල් බැංක් එක යටතේ තමයි අධීක්ෂණය වෙන්නේ. එතකොට සෙන්ට්‍රල් බැංක් එක දීලා තියෙනවා ගයිඩ්ලයින්ස්. ඕගොල්ලෝ මේ බිස්නස් එක කරගෙන යනකොට මෙන්න මේ විදිහේ මෙන්න මේ වගේ රේෂියෝස් ඔයගොල්ලෝ මේන්ටේන් කරන්න ඕන. මේ රේෂියෝස් වලින් තමයි ඔයගොල්ලන්ගේ කම්පැනි එකේ performance අපි බලන්නේ. හරි? මම ආයෙත් කියනවා අපි මේ recoveries function එකේ තියෙන because හැම බැංකුවක්ම හැම මූල්‍ය ආයතනයකම ultimate objective is to make profits. අවසානයේ අපි බලන්නේ කොච්චර මේ ආයතනයෙන් ලාභයක් ඉපයවද කියලා. හැබැයි මේ ණය කළමනාකරණය කිරීම නැත්නම් මේ recoveries ණය අය කර ගැනීම හරි process එක දුවන්නේ නැත්නම් effectively වෙන්නේ නැත්නම් methodically වෙන්නේ නැත්නම් so you will not get the results what you wanted. ඔයගොල්ලෝ අවශ්‍ය කරන බලාපොරොත්තු වෙන result එක ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි? ඉතින් ඒ නිසා බැංකු හා මූල්‍ය නොවන ආයතන වලට දීලා තියෙනවා එක එක guidelines. ඒක එකක් තමයි number 1 to manage your NPL or NPA. Sometimes they call non-performing loans. Sometimes we call this as non-performing advances. හරි? ඒ දෙකෙන්ම කියන්නේ තමන් දීපු ණයවල හරි ණයවල non-performing දවස් 90කට වඩා වැඩියෙන් තියෙන දවස් 90ක් නොගෙවපු contracts වල facilities වල කොයි වගේ ප්‍රතිශතයක්ද පවත්වාගෙන යන්න පුළුවන් කියලා. හරි? ඒ ප්‍රතිශතයට වඩා ඉහළට යනවා නම් ඒ බැංකුව පිළිබඳ ඒකේ තියෙන බැංකුවේ තියෙන අවදානම වැඩි. නැත්තම් මූල්‍ය ආයතනයේ අවදානම වැඩි. දැන් අපි දන්නවා සියලුම මම මුලිනුත් කිව්වා මූල්‍ය ආයතන ඒගොල්ලන්ගේ ඩිපොසිට්ස් ඒගොල්ලෝ ඩිපොසිට්ස් අරගෙන තමයි මේ බිස්නස් එක කරගෙන යන්නේ මාජින් එකක් තියලා. Then the customers who want to invest money as deposits in this particular finance company or bank, they look at the credibility. හරි? credibility of this organization. මේ ආයතනය පිළිබඳ විශ්වාසය කොහොමද තියෙන්නේ? ඒකේ බලන number 1ට බලන්නේ මේ කම්පැනි එකේ NPL percentage එක කොච්චරද? What is their NPA percentage? මොකක්ද ඒකෙන් කියන්නේ? මේ ආයතනයේ ණය දීපු ආයතනයේ ණය වලින් කොච්චර ප්‍රතිශතයක් තියෙනවද දවස් 90කට වඩා නොගෙවපු? right? මොකද එයාට දැක්කොත් මේ ප්‍රතිශත if you have a higher NPL ratio that he may have a fear even though I have invested money in this particular bank or finance company will I get my capital and interest on time? ඒ දෙක ගන්න එකේ මට අවදානමක් තියෙනවද? හරි? ඉතින් so මේ recoveries function එකේ right තියෙන
මූලිකම අරමුණ තමයි how to manage your NPL. හරි? දැන් ඕගොල්ලෝ දන්නවා දැන් මූල්‍ය ආයතනවලට තියෙනවා අපි NPL එකත් manage කරන්න ඕන. හරි? then the impairment and the provisioning එකත් manage කරන්න ඕන. හරි? ඉතින් මේක කරන්න so you have to have the proper system, proper structure. හරි? then the dedicated staff. හරි? මේක හරියට කරන්න මෙන්න මේ ටික අපි fulfill වෙන්න ඕන. ඉතින් අපි බලමු මේක කරන්න ගියපුවාම දැනට ආයතනවලට තියෙන අභියෝග මොනවද? What are the challenges they are facing? Right? Why? Because if you look at last 6 months, last 1 year, we have seen අපි දැක්කා කොහොමද මේ ඉන්ඩස්ට්‍රි එකේ NPL වැඩි වෙන ප්‍රතිශතය? කොහොමද මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉම්පයර්මන්ට් එක වැඩි වෙන ප්‍රමාණය? හරි? මේක ලොකු අභියෝගයක් මේ මුළු ඉන්ඩස්ට්‍රි එකටම. right? මොකද අපිට මේ ඉන්ඩස්ට්‍රි එක ගැන කතා කරන්න ලේසි මේ හැම මූල ආයතනයකම බැංකුවම දත්තයන් ඒගොල්ලන්ගේ every 3 months their performance statements, right? ඒගොල්ලන්ගේ මූල්‍ය තොරතුරු සෙන්ට්‍රල් බැංක් එකට ලැබෙනවා ඒ ඔක්කොම පබ්ලිෂ් කරන්න ඕන. so any company ඕනම කම්පැනි එකක NPL එක කීයද ඒගොල්ලන්ගේ provisioning කොච්චර ගිහින් තියෙනවද what is the portfolio size ඔක්කොම අපිට වෙබ් එකට ගියපුවාම ඒගොල්ලන්ගේ first year, second year, third year quarters වල financials වලින් බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට එහෙම බලනකොට අපිට පේනවා we can see how it has been increased. හරි? ඉතින් මම හිතන්නේ ඒක තමයි තියෙන ලොකුම අභියෝගය. ඉතින් මේක ණය කළමනාකරණය නැත්නම් portfolio manage කරන එක කරන්න will have to do it professionally. හරි? මම කියන්නේ දැන් සමහර වෙලාවට ගොඩක් අය හිතනවා මේ රිකවරීස් කියන ෆන්ක්ෂන් එක මේ ෆන්ක්ෂන් එක ඕගනයිසේෂන් එකේ තියෙන්න ඕන සමහරට 5th place 6th place කියලා. ඒ කියන්නේ ඉස්සල්ලාම ඉන්න ඕනේ පළවෙනියට තියෙන්න ඕනේ අපි කියමු මාකටිං නැත්නම් ක්‍රෙඩිට්. එහෙම ගිහිලා රිකවරිස් එක තියෙන්නේ ඒගොල්ලන්ගේ ලිස්ට් එකේ සමානලාවට ප්‍රයොරිටි ලිස්ට් එකේ number 5 or number 6. But this time, but always, it should be number 1 function. Right? This is my suggestion. Right? The recovery is your number 1 priority. Right? Especially in this situation. මේ අවස්ථාවේ සියලුම ආයතනවල මූලිකම දෙන්න ඕනේ පළවෙනිම මූලිකම අවධානය දිය යුතු තැනක් තමයි recoveries එක. ඒ කියන්නේ no point of giving money if you can't collect. හරි? ඉතින් ඊගාවට තමයි මේ අපි ලබා දෙන ණයවල quality එක. ඒ කියන්නේ අපි දෙන customer are we evaluating the customer අපි customer හරියට evaluate කරලාද මේක දෙන්නේ. හරි? මෙන්න මේක තමයි මේ දෙක තමයි අපි හරියට manage කරන්න ඕන. so we'll have to lend to the right customer. හරි? ඊගාවට අපි දන්නවා even though we are giving to the right customer අපි customer කෙනෙකුට facility එකක් දෙනකොට we go by different criteria, right, to evaluate the customer. But time to time depend on the country situation. රටේ තියෙන පත්‍ය යන රටේ ආර්ථිකය හැසිරෙන ආකාරය, right, විවිධ අපි දන්නවා. so if you take in this country අපිට east attack එක ආවා, then the covid ආවා. හරි? so then we had a big financial crisis. මේ ඔක්කොමත් එක්ක but we should know how to manage this situation. අපිට පුළුවන් වෙන්න ඕනේ එන හැම අභියෝගයක්ම අරගෙන කොහොමද අපි මේක manage කරන්නේ කියලා. ඉතින් මේක manage කරන්න මේ recoveries කියන function එක it has to be a professional function. හරි? ඔයගොල්ලෝ හිතන්න එපා recoveries කියන function එක professional function එකක් කරන නම් recoveries officer professional recoveries officer කෙනෙක් වුණොත් විතරයි මේක අපිට ජය ගන්න පුළුවන් වෙන්නේ. The recoveries officer should have that knowledge, right? ඇයි මම මේ customer ගිහිල්ලා visit කළා මම මේ customer ගෙන් payment එකක් collect කරපුවාම what is the impact to the organization? මේක ආයතනයේ මේකේ තියෙන මොකද්ද තියෙන වාසිය?
what kind of a contribution I have made to the organization, right? A will have to give that knowledge to all these people who are doing recoveries, right? So ඒක තමයි නැතුව එහෙම නැතුව don't think, because what I have seen, lot of organizations, they have not the professional recoveries officers, they have the just debt collectors. හරි, ගිහිල්ලා දීන චෙක් එක කලෙක්ට් කරගන්න එකවත්, ගිහිල්ලා පණිවිඩය දීලා එක එනක එකවත් නෙමේ recoveries කියන්නේ. So it's a clear message, because we'll have to have a professional recoveries staff to handle your portfolio, right? So what do you mean by professional recovery staff? අපි කොහොමද professional recovery staff එකක් කියලා අපි කොහොමද හිතන්නේ? එකක් තමයි the knowledge, right? What's the knowledge they have about the subject? මේ subject knowledge එක අපි කොහොමද ඒගොල්ලන්ට කොච්චර subject knowledge එකක් තියෙනවද? Do they have the knowledge about the NPL එක කොහොමද වෙන්නේ, right? Impairment එකේ impact එක කොහොමද, right? එතකොට how to, then not only that, how to handle the customers professionally, right? How to negotiate with the customer, right? How to talk to the customer professionally. Hari? Because one thing we'll have to understand, අපි එකක් තේරුම් ගන්න, any customer who are falling to over 90 or 120 days or 150 days or whatever, right? It doesn't mean that customer is such a bad customer. Hari? ඒ හින්දා අපි මම දැකලා තියෙන දේ තමයි, sometimes people are thinking, ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ හිතනවා ඇති මාස 3ක් ගෙවපු නැති customer ගෙවන්න නැතිම customer කෙනෙක්. He is a willful defaulter, right? So then you are ඒ මානසිකත්වයෙන් මේ customer handle කරන්න ගියොත්, if you are approaching the customer with that mindset, right, you will not get the result, right? අපිට ඒ ප්‍රතිඵලය ලැබෙන්නේ නැහැ. If you all these organizations, මේ ඔක්කොම බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන, they are spending millions of millions, ලක්ෂ ගණන්, millions ගණන් they වියදම් කරනවා for their advertising. මොකක්ද අපි advertise කරලා කියන්නේ? So we are trying to get more customers into the bank. හරි, අපි onboard කරගන්න බලනවා ගොඩක් customers ලව, right? We advertise different products, right? But meantime we'll have to think how to retain our customer. ඒ වගේම අපිට පුළුවන් වෙන්න ඕනේ customer කොහොමද තියාගන්නේ කියලා. හරි, මාස 3ක් මාස 4ක් ගෙවපු නැති customer අපි recoveries කරන්න ගිහිල්ලා අපේ සල්ලි collect කරගන්න ගිහිල්ලා, hari, if you are not handling customer professionally, sometimes you will lose this customer. Hari, ඉතින් කෙනෙකුට කියන්න පුළුවන් ඒ වගේ customer කෙනෙක් නැතුණාට කමක් නැහැ කියලා. But my suggestion, but sometimes you can make more profit from these customers, right? Not only the customers who are paying on time, sometimes the customer who defaults and pay, you make more profits. Hari, ඉතින් so ඒකට, but recoveries වල මම I am taking this 4 letters. මම මේ letters 4 ගැන විතරක් ඔයගොල්ලන්ට කියලා මගේ session එක මම නතර කරනවා. So if you take credit, we go by 5 C's, right? අපි යනවා credit කරනකොට අපි කියනවා 5 C's අපි බලනවා. We check what is the capital, what is the character, collateral මොනවාද ගන්න තියෙන්නේ, right? So we go by 5C. ඒක අපි මතක තියාගන්න ලේසි වෙන. අපි කියනවා right, we'll have to check the 5C. That is the ඒක තමයි basicම credit evaluation system එක, right? So then we check the crib එක බලනවා, කොහොමද මෙයාට ගෙවන්න පුළුවන්ද කියලා බලනවා. Though we go by අපි යන්නේ මේ තනිකර මේ 5C කියන මොඩල් එකේ. Same thing, හැබැයි මේක කොහෙවත් books වල නෑ, right? This is මම විසින්ම ගත්ත මමම හඳුන්වා දීපු ක්‍රමයක් තියෙනවා. I will have to අපි කරනවා AAA
F කියලා. If you want, you can keep a note on this, right? Because here I am not giving any notes, so I am not doing any presentation, right? So credit we go by 5 C's, right? Here mama, this is one of the my model, මේක මගේ model එක. මේක you can't get from anywhere. කොහෙන්වත් ඔයගොල්ලන්ට මේක මෙහෙම අකුරු හතරක් කවුරුත් කියන්නේ නැති වෙයි. This is I go by triple AF. What do you mean by triple AF? මට ගේන්න පුළුවන් entire recoveries process එක, entire recoveries function එක මේ අකුරු හතරට, right? What is the number one, first A letter? First A letter, it is analyzing your portfolio, right? So all the recovery staff, all the call center, number one priority should be you should analyze your portfolio, right? So when I'm saying mama කියනකොට මේ analyzing කියන එක, even I can talk 1 or 2 3 days about this analyzing, how to analyze your portfolio. You can analyze it different way. හරි, ඒ analyze කරන එකෙන් තමයි then only you come out with your next step. ඊළඟ අවස්ථාවට අපි යන්නේ ඒ analyze කරන එකෙන් තමයි. ඉතින් මම ඒ triple A F වල පළවෙනි එක තමයි you analyze the portfolio, right? Then you approach, right? How to අපි කොහොමද බලන්නේ? අපි when you analyze, I'll take this as an example. මම මේක උදාහරණයක් විදිහට කියනනම් අපි portfolio එකක් analyze කරනවා branch එකක, right? contract තියෙනවා say 10ක් තියෙනවා ඔබ 90 days. හරි? So then the recoveries officer or the credits officer will decide to visit these customers. හරි? Or call these customers. So then what is my approach? මම මේ customer approach කරන්නේ කොහොමද? My approach should be very positive approach. What do you mean by positive? මම සම්පූර්ණ ධනාත්මක විදියට තමයි මේ customer එක්ක කතා කරන්නේ, එක්ක මුණ ගැහෙන්නේ. ඔය දෙකෙන් එකක් තමයි අපි කරන්නේ. Sometimes we call the customer, sometimes we visit the customer, right? Your approach, it should be very positive approach. හරි? What do you mean by මං ආයෙත් කියන positive මොකද්ද? මගේ approach එක තමයි don't think my god this customer is 90 days outstanding. customer මාස 3ක්ම ගෙවලා නැහැ. මම call කරත් customer ගෙවන එකක් නැහැ. මම visit කරත් customer ගෙවන එකක් නැහැ කියලා. If you think on that way, that is your approach is negative approach, right? But it has to be a positive approach. මේක ධනාත්මක approach එකක් වෙන්න ඕන. මම මේ කස්ටමර්ගෙන් කොහොමරි මම මගේ සල්ලි ටික එකතු කරගන්නවා, right? That's why always I am believing this approach should be මේක යන්න ඕන I collect my money කියන concept එකකින්, right? So because when I'm doing presentation, not only Sri Lanka, even the overseas, I use this no, I collect my money. Harry, don't think this is your bank money or don't think this is a company money. Harry, if you are thinking this is the bank company's money, right? You are not going with that I collect my money approach එකෙන් යන්නේ. මොකද්ද මම මේ කියන්නේ? මම මේ යන්නේ විසිට් එක නැත්නම් මම මේ කෝල් කරන්නේ කස්ටමර්ට මගේම සල්ලි එකතු කරගන්න, right? මගේම සල්ලි වලට කොච්චර මම වේටේජ් එකක් දෙනවද? මගේම සල්ලි වලට මම කොච්චර ඕනර්ෂිප් එකක් ගන්නවද? මගේම සල්ලි වලට මම කොච්චර කමිට්මන්ට් එකක් තියනවද? Same thing will have to apply for this your organization, ඕගොල්ලන්ගේ කම්පැනි එකේ තියෙන debts වලට. හරි? Why I am telling this my money? ඇයි මම කියන්නේ මම මේ එකතු කරන්නේ මගේ සල්ලි කියලා? කම්පැනි සල්ලි තමයි, but මම යන්නේ මගේ සල්ලි එකතු කරන්න කියන ධනාත්මක සිතුවිල්ලෙන්. Why? If I collect only, right? මම collect කරොත් මට organization එකෙන් salary එක හම්බ වෙනවා. I will get my incentives. I will get my bonuses if the company make a big profit. හරි? මේ සියලු දේ මට කරන්නේ
So for me, there is no difference my money and the company's money. මට ලොකු වෙනසක් නැහැ. කස්ටමර්ගෙන් කලෙක්ට් කරන money එක සල්ලි මගේ සල්ලි අතර මට වෙනසක් නැහැ. That kind of a ownership, that kind of a ඒ කියන්නේ ඒ වගේ තමන්ට ownership එකක් තියෙන්න ඕන. ඒ වගේ approach එකක් තියෙන්න ඕන. හරි. That is very very important. Not only the people who are going to the field, from the call center අපි මේකෙදී recoveries වල you can your recovery structure හරි ඔයාගේ operation model එක we can discuss about 3 areas. හරි recoveries කියන effectively if you want to do very effectively you can think of 3 areas. අපි අවස්ථා තුනක් ගැන අපිට කතා කරන්න පුළුවන්. Right now normally we'll have to start with call center. You can separate it to call center, then you have the field recoveries, then your back office operation. Right මේ කොටස් තුන යටතේ අපට හරියට මේක කතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි බලන්න ඕන කොහොමද මේ recoveries කියන function එකේ credit monitoring follow up අපි එක එක නම් වලින් මේ කතා කරන්න පුළුවන්. So the credit monitoring, follow up, the recoveries, delinquency management, whatever, how we get this technology එක අපි කොහොමද ගන්න to improve our productivity. හරි because if you all are trying to do lot of things in manually, ඒ කියන්නේ manually operation මොකද ඔක්කොම හිතනවා මේ recoveries එකේ ගොඩාක් වෙලාවට technology එකෙන් මොකද්ද කරන්න පුළුවන්. කස්ටමර් ගාවට ගිහලා සල්ලි ඉල්ල ගන්න එක කොහොමද ටෙක්නොලොජි එකෙන් කරන්න කියලා. No, right? You can get this technology into this operation, right? So then from that you can improve your productivity. හරි? මොකද හිතන්න මේක අපි මේ recoveries කියන function එක කස්ටමර් කෙනෙකුට facility එකක් දෙනකොට right අපි කවුරුවත් හිතන්නේ නැහැ because once you complete this credit evaluation process, right, when you are satisfied with the 100% about the customer, right, when you have the 100% guarantee, yes, this customer will repay my loan, right? So කවුරුත් හිතන්නේ මේකට තව ඔෆිසර් කෙනෙක්ව යවලා කස්ටමර්ගෙන් කලෙක්ට් කරන්න වෙයි කියලා. Right? But this recoveries function is an additional cost to the organization. මේ recoveries function එකට කස්ටමර් field එකට යවන්න officers ලව යවන්න, so you will have to spend lot of money. හරි හැබැයි එතකොට so අපේ ultimate objective එකට යන්න අපි ultimate objective එක organization එකේ අපි profitability එකට යන්න මේ අපි පුළුවන් තරම් බලන්න how to manage our cost and improve our productivity. ඉතින් productivity එක improve කරන්න අපි කොහොමද technology එක මේකට use කරන්නේ. දැන් අපි දන්නවා ගොඩාක් companies ආයතන දැන් online platform වලින් පුළුවන් තරම් customers ලව දැනුවත් කරන online platform වලින් payments කරන්න. හරි ඒක it's very important. මොකද අපි customer ගාවට යන වෙලාව ඒකට යන resources ඒකට යන cost එක right bike එක ගියත් ඒකට fuel vehicle එක ගියත් ඒකටත් fuel මේ ඔක්කොම cost එක අපිට තමයි absorb කරන්න වෙන්නේ. But if you can come out with this technology අපිට පුළුවන් නම් payment platforms වලින් මේ customer ලා පුළුවන් තරම් දැනුවත් කරන්න, so you can save your time, you can save your resources and your cost. හරි ඉතින් හැම වෙලාවකම අපි බලන්න ඕනේ මේ recoveries function එක කරනකොට how to improve the productivity. කොහොමද මේකේ productivity එක improve කරන්නේ through technology, right? monitoring system එක කොහොමද? එතකොට හැම දෙයක්ම අපි බලනවා පුළුවන් තරම් ටෙක්නොලොජි එකෙන් ගන්න මේක improve කරන්න. මම එක උදාහරණයක් කියන්නම්. දැන් අපි when we are having this අපිට covid period එක තිබිච්ච වෙලේ හරි covid situation එකේ අපි ඔක්කොම දන්නවා අපි හිටපු situation එක තමයි customer අපි කියමු customer government servant කෙනෙක් කියලා අපි කියමු රජයේ ආයතනයක වැඩ කරන customer කෙනෙක්. එයාට හැබැයි covid period එකේ ආණ්ඩුවෙන් පඩි ගෙවුවා ප්‍රශ්නයක් තිබුණේ නැහැ. එයාගේ පඩි එනවා බැංකුවට. හැබැයි එයා
ගෙදරින් එළියට බැංකුවට යන්නත් බෑ. එයාට බැංකුවේ ඉඳලා ඔෆිස් එකට එන්නත් බෑ. මොකද ඔෆිස් එකත් වහලා බැංකුවත් වහලා යන්නත් බෑ, රෙස්ට්‍රික්ෂන්ස් තියෙනවා. හැබැයි ඔන්ලයින් පේමන්ට් ප්ලැට්ෆෝම් එකක දුවන කෙනෙකුට පුළුවන්. හරි මොකද අපි ඒක කරා because lot of companies banks ගොඩක් අය කරා. කස්ටමර්ගේ බැංකුවේ තියෙන බැංක් account එකෙන් ඔන්ලයින් එකෙන් ට්‍රාන්ස්ෆර් කරනවා අපේ account එකට. හරි. ඉතින් එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙතන ඉන්වෝල්ව්මන්ට් එක සම්පූර්ණ දෙන ටෙක්නොලොජි එක. අපිට තියෙන කස්ටමර්ට දැනුවත් කරන එක විතරයි. රයිට්? කස්ටමර් දැනුවත් කරන එක විතරයි අපි කරන්නේ. අපි කස්ටමර් දැනුවත් කරපුවාම කස්ටමර් අපේ account එකට ට්‍රාන්ස්ෆර් කරනවා. දැන් ඒක don't think this will apply only for the COVID period. No. Will have to continue. හරි? ඒක තමයි අපට productivity improve කරන්න, cost එක minimize කරන්න තියෙන හොඳම දේ තමයි how to get this technology into this operation. හරි? කොහොමද technology එක ගන්නේ මේ operation එකට? එතකොට the first one I discuss what is number 1 නේ මොකද්ද මම කිව්වේ පළවෙනි එක can someone කාටද කියන්න පුළුවන්ද? ඒ පළවෙනි එක මොකද්ද කියලා? quickly එක්කෙනෙක් කිව්වා නම් ඇති මට. කාටවත් මතක නැද්ද නැත්තම්? Okay. Right. Number 1, we said analyzing your portfolio. A is analyze the portfolio. Number 2, your approach, right? Approach, positive approach, right? Always think, even a caller, call center, call එක ගන්න customer, caller හිතන්න ඕන, I collect my money, right? I collect my money, right? Not the company's money. That's the approach. And the positive approach, right? Don't think you are going to talk to the customer. හිතන්න එපා මම මේ කතා කරන්නේ සල්ලි ගෙවපු නැති customer කෙනෙකුට. මම මේ කතා කරන්නේ සල්ලි නොගෙවන customer කියන ඒ attitude එකෙන් යන්න එපා. We'll have to have a very positive approach. That's the professional approach. Right? අපිට පුළුවන් ඒ කියන්නේ අර කතාවක් තියෙනවා මේ ඒ කියන්නේ අපේ objective එක වෙන්න ඕනේ it has to be a win-win situation. Right? Win-win situation. අපි දෙපැත්තටම මේකේ ජයග්‍රහණය තියෙන්න ඕන. මේකේ ජයග්‍රහණය මම දකින්නේ areas ගිය customer කෙනෙක්, overdue ගිය customer කෙනෙක්ට සමාජලාවට කතා කරලා arguments ගිහිල්ලා වෙන වෙන දේවල් කරගෙන customer එතනින් නැති කරගන්න එක නෙමෙයි. customerව පුළුවන් තරම් තමන්ගේ ආයතනය තුළ රඳවාගෙන තැබීම. රඳවාගෙන තියාගෙන මුදල් අය කර ගැනීම තමයි තියෙන හොඳම ක්‍රමය කියන එක තමයි මම කියන්නේ. මොකද අපි එක customer කෙනෙකුට වැරදි විදිහට කතා කරොත් වැරදි විදිහට customer කෙනෙක්ව handle කරොත් right මේ customer 10 දෙනෙකුට කියනවා මෙන්න මේ ආයතනයේ මෙහෙමයි customersලා handle කරන්නේ. ඒ 10 දෙනා කියයි තව 10 දෙනෙකුට. එතකොට අපිට පේනවා එක customer කෙනෙක්ගෙන් ආයතනය පිළිබඳ වැරදි මතයක් යනවා 100 දෙනෙකුට. එය 100 දෙනා තව 10 දෙනෙකුට කිව්වොත් එක්කෙනා ගානේ 1000කට යනවා. ඉතින් ඒ හින්දා අපි හැම වෙලේම right especially the people who are handling the call center right you are the ඕගොල්ලෝ තමයි පළවෙනිම එක්කෙනා මේ customer approach කරන. හරිද? you all are like brand ambassadors. ඒ කියන්නේ right ආයතනේ නියෝජනය කරන්නේ ඕගොල්ලෝ. හරි? මම එක උදාහරණයක් කියන්නම්. සමහර වෙලාවට ඕගොල්ලන්ට එන customer දවස් 30ක overdue එකක් තිබ්බට මේ facility එක මේ customer ගේ තියෙන්න පුළුවන් ඔයාගේ මූල්‍ය ආයතනයේ නැත්තම් බැංකුවේ millions ගණන් වල deposits. හැබැයි ඔයා approach එක professional නැත්තම් ඔයා customer හරියට professionally කතා කරේ නැත්තම් right sometimes you will lose this entire deposit portfolio. customer හිතයි මේ වගේ කතා කරන ආයතනයක මගේ සල්ලි මම දාලා තියලා වැඩක් නැහැ. හරි ඕන තරම් සිද්ධි මම මේ කියනකොට ඕගොල්ලන්ගේ මතකයට එනවා ඇති. ඕන තරම් ඔය වගේ සිද්ධි තියෙනවා. customer කියනවා නෑ මගේ සල්ලි ඔක්කොම withdraw කරන්න එපා. මම මේ facility එකත් settle කරනවා.
මේකත් එපා. She or he doesn't know how to speak. හරි. ඉතින් ඒකට it's very important any organization you are train your staff, right? Training is the key factor. How to handle these customers, right? Professionally customer handle කරන එක තමයි තියෙන ලොකුම අභියෝගය, ලොකුම challenge එක. How to negotiate professionally. හරි. my gut feeling, right? If you have that right approach, right? That professional approach, 90% you can get the positive results. 90%ක් ඔකට සාර්ථක වෙන්න පුළුවන්. හරි. එතකොට we discuss about first day analyze the portfolio, second day approach, third one the actions. අපි මොනවද ඊගාවට මේකට ගන්න actions. හරි. අපි බලනවා right මේ customer approach කරා, අපි call කරා, මේක 30 එක 6 days වලට යනවා නම් right, what is the next action? මම visit කරපු customer ගෙව්වේ නැත්නම් what is the next action we can take? Right? Depend on the when you analyze the portfolio, you will get the entire portfolio into different buckets. හරි. මං හිතන්නේ මට ලේසි මේක explain කරන්න. මෙතන ඉන්න ඔක්කොම වගේ බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන වල හින්දා අපි කියමු branch එකක contract 1000ක් තියෙනවා නම් එයාගලගේ facilities 1000ක් තියෙනවා නම් මේ 1000 අපිට ගන්න පුළුවන් මේ 1000 distribution එක. මේක කොහොමද තියෙන්නේ? මේ 1000 තියෙන්න පුළුවන් හොඳටම ගෙවන zero bucket එකේ තියෙන්න පුළුවන් ප්‍රතිශතයක් තියෙනවා. accounts ප්‍රමාණයක්. ඊගාවට 0.30 අතර තියෙනවා තියෙනවා. දවස් 1.30 අතර ගියේවා තියෙනවා. ඊගාවට 30යි 60 තියෙනවා. ඊගාවට 60යි 90 තියෙනවා. 90යි 120 ඒ විදිහට අපිට මේ ඩිස්ට්‍රිබියුෂන් එක ගන්න පුළුවන්. අන්න එතන තමයි අපි පළවෙනියෙන්ම ඇනලයිස් කරන ක්‍රමය. මේ ඩිස්ට්‍රිබියුෂන් එකේ කොහොමද මේ පෝර්ට්ෆෝලියෝ එක කොයි තැන්වලද තියෙන්නේ? හරි. එතකොට බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන වලට ලොකුම අභියෝගයේ තියෙන බකට් එක තමයි 90න් උඩ තියෙන බකට්ස් එක. හරි. එතකොට අපි අප්‍රෝච් කරනවා කස්ටමර්. අපි කියමු දවස් 120 කස්ටමර් නැත්නම් 90 කස්ටමර් කෝ විසිට් කරා. professionally හොඳට handle කරා, customer කතා කරා, ඔක්කොම කරා. Even though you have approached with the positive mindset, right? Even though you talk to the professionally, හරි. Even though you negotiated, sometimes you will not get the result. ඕන තරම් තියෙනවා customer සමහරට promise කරලා month end එකට ආපහු අපිට හැබැයි ඒ අපි බලාපොරොත්තු වෙච්ච දේ වෙන්නේ නැති වෙන්න පුළුවන්. But then what is the next action? Because you can't do the same thing for the next month also. Keep in mind. Hari? So then you will have to go for the next action. What are the actions you can take? Hari? Because ඒක තමයි ඊළඟ ඉතාම වැදගත් දේ. අපි එකම දේ නොකර ඉන්න බෑ. හරි? ඒ කස්ටමර් කියන එකම කර අපිට ඊළඟ ඇක්ෂන් එකට නොගෙන් ඉන්න බෑ. උදාහරණයක් විදිහට අපි දවස් 120 දී මේකට අපි ලෙටර් එකක් නැත්නම් letter of termination යවලා නැත්නම් letter of demand එකක් යවලා නැත්නම් right? නැත්නම් අපි guarantors visit කරලා නැත්නම් ඒගොල්ලන්ව දැනුවත් කරලා නැත්නම් මොකක් හරි action එකක් will have to come out with a different action. Right? Even though this සමහර විට අපිට තියෙන next action would be no අපි මේක handle කරා දවස් 180ක් වෙනකන් හැබැයි මේ customer ගෙවන් කොච්චර approach කරත් අපිට result එකක් නැහැ. will have to take a legal action. අපි මේක legal එකට refer කරන්න ඕන. හරි? That kind of a process. හරි? අන්න ඒ වගේ ක්‍රමයක් තියෙනවනේ. හැම එකකටම අපි බලාපොරොත්තු වෙච්ච දේ ඒ මාසේ උනේ නැත්තම් next step එකට next action එකට අපිට යන්න ඕන. මොනවද actions ගන්න පුළුවන්? අපි දන්නවා so banks if they don't pay sometimes they can go to parate action. Right? right? අපි දන්නවා පරාටේ වලට ගිහිල්ලා ඒගොල්ලෝ රිකවර් කරගන්න පුළුවන්. හරි? එතකොට මූල්‍ය ආයතන වලට පෞගිඩි දැන් සෙන්ට්‍රල් බැංක් එකෙන් එක ගයිඩ්ලයින්ස් කීපයක් දුන්නා. කොවිඩ් පීරියඩ් එකේම රීපොසිෂන් වගේව රෙස්ට්‍රික්ට් කරා. කොවිඩ් පීරියඩ් එකේ ඉස්ට් ඇටැක් එක කාලේ ඉස්සර ඒක වෙන්නේ ඉස්සෙල්ලා මූල්‍ය ෆයිනෑන්ස් කම්පැනි වලට රයිට් එකක් තිබ්බා රීපොසිෂන්ස් වලට යන්න. ඒකත් ඇක්ෂන් එකක්. හැබැයි අපි හැම වෙලේම බලන්න ඕනේ මේ ඇක්ෂන් එක ගන්න ඕන කොයි වෙලාවේද කොයි විදිහටද කියලා. හැම ඇක්ෂන් එකකින්ම බලන්න ඕන මේ ඇක්ෂන් එක මම ගන්න එකෙන් කම්පැනියට ලොස් එකක්ද වෙන්නේ
කම්පනි එකට අවාසියක්ද වාසියක්ද වෙන්නේ කියන එක. හරි. ඒ හින්දා ඒක තමයි මම හැම වෙලේම කියන්නේ that if you have that professional recovery staff, right, if they know the subject very well, right, if they have that knowledge, so actions they will take, ඒගොල්ලෝ ගන්න තීරණ based on that. හැම වෙලේම next step එකට යන්න ඉස්සෙල්ලා action එක ගන්න ඉස්සෙල්ලා ඒගොල්ලෝ තීරණය බලනවා මේ action එකත් එක්ක කම්පැනියට තියෙන impact එක මොකක්ද. හරි. So now I think we have finished triple A, we have finished analyzing your approach and actions. The final one, F, is your follow up is monitoring. හරි. අපි සමහර විට approach කරා customer agree වෙනවා මේක ගෙවන්න. customer කියනවා right, I will pay within 3 months, right, then somebody will have to keep a note on that and follow up. This follow up is very very important. හරි. දැන් වෙලා තියෙන්නේ මේ monitoring and follow up එක හරියටම වෙනවද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. මොකද කස්ටමර්ට මතකත් නැහැ payment එක කරන්න agree වෙච්ච දවස, I am taking this as an example, follow කරපු officer මතකත් නැහැ කවද්ද මේක ගෙවනවා කිව්වේ. ඒ වගේ lapses ඕන තරම් තියෙනවා. ඉතින් මම කියන්නේ මෙන්න මේ triple A F කියන අකුරු හතර ඇතුළත අපිට මේ මුළු recoveries function එකම තියන්න පුළුවන්. හරි. මාස 30ක් 30 days ගිහලා නැත්නම් 60 days ගෙවපු නැති කස්ටමර්ට ලෙටර් එකක් යන එකත් action එකක්. back office එකෙන්. contract එක terminate කරන එකත් action එකක්. letter of demand එක යන එක action එකක්. legal transfer කරත් action එකක්. හරි. legal transfer කරත් legal එකෙන් ගිහිල්ලා ආපහු settlement එකක් ඇවිල්ලා ඒක follow කරන එක, then it will come to the follow up and monitoring F එකට එනවා ආපහු. legal එකේ step by step again you are going by the actions, right. Even the customer legal hitiyat, then you will have to go with the legal ekath again, they will have to analyze their legal portfolio. So then even the customers who are in legal, their approach again, you will have to go with the positive approach. Hari. Likewise ඒ වගේ අපට හැම දෙයක්ම මේ අකුරු හතරට මේ මුළු recoveries process එකම මේ අකුරු හතර ඇතුළත තියන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඔයගලන්ට පහසුයි ඔය අකුරු හතර මතක තියාගත්තොත් ඔය අකුරු හතරෙන් තමයි අපි මේ recoveries function එක effectively කරන්නේ. මම හැම වෙලේම මේ වචනේ පාවිච්චි කරනවා. අපි මේ කරන දේ will have to do it effectively. හරියට කරන්න ඕන. ඒ කියන්නේ කස්ටමර් කෙනෙකුට කෝල් එකක් දීපුවාම ඒක effectiveness එකක් තියෙන්න ඕන. ඒකේ effectiveness එක ගන්න ඒකට අර මම කියන ඒ approach එක තියෙන්න ඕනේ. positive approach එක තියෙන්න ඕනේ මේක effectiveness එක ගන්න. හරි. customer කෙනෙක් visit කරන්න යන recoveries officer, right, he will have to think I am going to collect my money. හරි. මම කියනවනේ I collect my money, that is my මේ norm එක තමයි මගේ හැම වෙලේම උදේ නැගිටිනකොටත් මතක් වෙන්න ඕනේ I collect my money කියලා. right. so එතකොට ඒ approach එකෙන් ගිහපුව යනවා නම් අද ගිය මම එක සරල උදාහරණයක් ඔයගොල්ලන්ට කියන්න. සමහරට recoveries officer අද visit කරනවා customer. එයා visit කරන්නේ ගියාම customer හම්බ වුණේ නැත්තම්, හැබැයි my objective anyhow I have to collect my money, I collect my money නම් recoveries officer හෙට උදේ 7 වෙනකොට යන්න ඕනේ අපෝ customer හම්බෙන්න. මොකද අද ගිය වෙලාවට ගිහලා customer හම්බෙන්නේ නැත්තම් you will have to change the time and go. Why? I'll have to collect my money. right. so ඒකම අපි බලන්න ඕනේ මේ this හැම organization එකක්ම කොහොමද මේ recoveries function එක කරන්නේ, whether it's a centralized operation or decentralized operation. හරි. මොකද හැම බැංකුවක්ම හැම බැංකුවකම මූල්‍ය ආයතනයක්ම ගොඩාක් ශාඛා, ඒ කියන්නේ they are having lot of branches. so ගොඩාක් branch network එකක් එක තමයි දුවන්නේ. එතකොට හැබැයි මේ recoveries function එක, right,
recoveries function එක whether you are doing it centralized operation එකක් විදියට දුවනවද decentralized කරලා දුවනවද කියන එක හරියට බලන්න ඕන. හැබැයි හරි හැබැයි එතන තියෙන ලොකුම challenge එක තමයි මේ call center function එකයි field recoveries function එකයි back office function එකයි is like a triangle. හරි මේක triangle එකක් වගේ මේක එක තැනක්වත් break වෙන්න බෑ. ඇනලයිස් වෙනවා කෝල් එක යන්න ඕනේ කෝල් එකට පේමන්ට් එක ආවේ නැත්නම් this should go to the recovery follow up එක වෙන්න ඕන. එහෙම වෙනකොට මේක 60 days යනවා නම් so then back office එකෙන් reminder letters යන්න ඕන. හැබැයි අපිට පුළුවන් වෙන්න ඕනේ process එක තියෙන්න ඕනේ any given time ඕනම අවස්ථාවක අපිට පුළුවන් වුණොත් අවශ්‍ය වුණොත් මේ කස්ටමර්ව ලීගල් රිෆර් කරන්න අපි හිතනොත් if you feel we have tried our best අපි ඔක්කොම උත්සාහයෙන් කරා නමුත් මේ කස්ටමර්ට ලීගල් ඇක්ෂන් එකක් කරන් තමයි මේක කරන්න ඕන කියලා so you have to have a system immediately transit to legal. හැබැයි අපි දැකලා තියෙන්නේ ප්‍රශ්නේ තියෙන්නේ ගොඩාක් තැන්වල මේක ඩිසෙන්ට්‍රලයිස් කරපුවම සමහරවිට බ්‍රාන්ච් එකෙන් කරන ඩොකියුමන්ටේෂන් එක කරාට හෙඩ් ඔෆිස් එකෙන් ලීගල් ෆයිල් එකක් ප්‍රොසෙස් කරන්න යනකොට ඩොකියුමන්ටේෂන් වල ප්‍රශ්න තියෙනවා. හරි ඉතින් මම කියන්නේ එන්න මේ ඔයගලගේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක හරියටම ලයින් වෙන්න ඕන හැම එකකම හැම එකක් එක්කම කනෙක්ට් වෙලා ලයින් වෙන්න ඕන. හරි මේක this is not only for the banking and finance. or trading business එකේ ඉන්නවා නම් trading නම් කරන්නේ කස්ටමර්ට බඩු සප්ලයි කරපුවාම ඔයාලට හම්බෙන්නේ ඉන්වොයිස් එකක් right මේ ඉන්වොයිස් එක පවා ෆයිල් වෙලා තියෙන්න ඕන. මොකද අපි කොයි වෙලේ හරි ඩීලර් කෙනෙකුට විරුද්ධව අපි යනවා නම් ඩීලර් කෙනෙක් අපිට සල්ලි දීලා නැතුව නඩුවක් දානවා නම් අපිට දාන්න වෙන දෙන ඩොකියුමන්ට්ස් තමයි ඉන්වොයිස් එක. right ඉතින් අපි බලන්න ඕන හැම වෙලේම හැම බිස්නස් එකකම අපි if we are going for a legal action because ultimate objective is to collect our money right if you can try with your call center your field recoveries all you can try හැම එකම ඔයාලට උත්සාහ කරන්න පුළුවන්. හැබැයි if you fail but anyhow it doesn't mean that we should not we should give up no way right till we collect the single cent on this transaction මේකේ අන්තිම රුපියල කලෙක්ට් කරගන්නකම් right we can't give up. Why? This is not our money. This is public money. හරි ඒ හින්දා අපි එතනට යනකම් අපිට මේක අන්තිම රුපියල එකතු කරගන්න අපි මේක give up කරන්න බෑ. හැබැයි ඒක කරන්න යන්න අපිට මොන ඇක්ෂන් එකට යන්න වුණත් අපිට පුළුවන් වෙන්න ඕනේ will have to අපි සම්පූර්ණ වෙලා තියෙන්න ඕන හැම පැත්තකින්ම අපි සම්පූර්ණ වෙලා තියෙන්න ඕනේ. If very important with your documentation part. අපි දැකලා තියෙනවා ගොඩාක් ආයතන වලට ප්‍රශ්න තියෙනවා legal action යන්න ඕන අවශ්‍ය කරන මූලික ලියකියවිලි නැහැ. ඉතින් එතන මම ඒකේ දකින්නේ documentation පැත්ත not 99% it has to be 100% perfect. 100% මේ ගනුදෙනු කිරීමේදී right 100% මේ ඔයගොල්ලන්ගේ documentation පැත්ත හරියටම තියෙන්න ඕන. this is මේකේ තියෙනවා documentation you can divide it into two අවස්ථා දෙකක බලන්න පුළුවන්. prior to execution ඒ කියන්නේ loan එකක් දෙන්න ඉස්සෙල්ලා අපි කරන්නේ මොනවද? loan එක දෙන්න ඉස්සෙල්ලා customer ගෙන් අපි ගන්න documents මොනවද? ඒ ටික හරියට perfectly තියෙනවා. right ඊගාවට customer කෙනෙක් overdue ගියොත් right then we start with another documentation process. We send the termination, we send the notices, we send the letter of demand, lot of we do a lot of communication right so ඒවා අපි ඒ ටික හරියට කරනවද අපි ඒ ටික හරියට සිකියුර් කරලා තියෙනවද හරියට ස්ටෝර් වෙලා තියෙනවද හරියට අය අදාළ ෆයිල් එකේ තියෙනවද right so if you can fulfill these three operations right මේ operations තුන හරියට අපිට link කරන්න පුළුවන් නම්
හරියට effectively කරන්න පුළුවන් නම් methodically, I don't see a big challenge on your NPL management. I think very interesting subject, right? I've been in this field for more than 25 years. මම අවුරුදු 25කටත් වැඩි. මේ ගොඩක් අය හිතනවා recoveries කරපු කෙනෙකුට මොකද්ද තියෙන career progress එක කියලා. Right? I'll share with some මම ඔයගලන්ට පොඩි උදාහරණ කීපයක් ගේන්නම්. Due to this situation, the industry මේ industry එකට ලොකු ප්‍රශ්නයක් තියෙනවා to get good professional recoveries people. හරි මට ඕන තරම් ෆයිනන්ස් කම්පනීස් වලින් කතා කරලා ආයතන වලින් අහලා තියෙනවා අපිට හොඳ රිකවරිස් මැනේජර් කෙනෙක් දෙන්නකෝ රෙකමන්ඩ් කරන්න පුළුවන් අපිට නැත්නම් ඊට වඩා උඩ ලෙවල් එකට රිකවරිස් කවුරු හරි රෙකමන්ඩ් කරලා හොයලා දෙන්නකෝ මොකද එච්චරට ඒ කියන්නේ ඒ පැත්තේ ලොකු ගැප් එකක් තියෙනවා ලොකු වැකියුම් එකක් තියෙනවා right so therefore the if මන් දන්නේ මෙතන මේක ඉන්නවද කියලා even the special recoveries ම කරන staff එකත් මෙතන ඉන්න පුළුවන් so there is a big demand in this market ලොකු demand එකක් තියෙනවා but you will have to get ready with that ඒකට අපි යන්න අපිට ඒ අවශ්‍ය කරන ටිකෙන් අපි සම්පූර්ණ වෙලා තියෙන්න ඕන හරි ඉතින් I have another 5 minutes time Shanil if they have any questions මම දෙන්නම් 5 to 10 minutes to ask questions Shanil, are you there? Yeah, I'm here, Chandana. I think participants, members, you can ask on the chat line. You can send it in the comments. You can ask your questions. I can read it out to Chandana. I thought I will have Manhitwa Shanil will have a lot of questions. Lot of questions. Mm. No. So maybe the thing is your explanation. I mean, even for a person who doesn't do recoveries, I think you can understand it very clearly. And yeah, even later on, Chandana, if there are questions, maybe we can give a email address where they can send their questions and we can work with you to give your answers. Yeah, because I think it's our all api Manhitanne Shanil even we discussed this topic yesterday also. But I feel is this is our responsibility. Mama hitana make industry එකටත් අපිට තියෙන responsibility එකක් because all these financial sector running with public deposit, right? So all අපි ඔක්කොම මේ sector එකේ ඉන්න මේ banking and financial sector all are responsible to pay their capital and interest on time, right? If you have a higher NPL, if you have a higher provisioning, so I don't think you can do this. හරි ඉතින් මං හින්දා ඒ හින්දා තමයි මම හිතන්නේ මේක ඔක්කොටම වැදගත් වෙනවා how to manage your portfolio in හරියටම professional විදියට how to manage the portfolio. Yeah, for the members, I think once Mr. Chandana leaves, we will have Ms. Shamila also joining us to talk to you all, right? So this is first part because we said it's a 2-hour program. Mr. Chandana will be doing the first half. I think there is one question. මේ කවුරු question එකක් දාලා තියෙනවා. Oh, saying that if you speak politely but still they are rude to you, what should you do? So for answer, මගේ answer එක තමයි ඒ වගේ අපිට බැනුම් අහන්න තියෙන එක it's a part of our job, right?
any recoveries officer, any collection assistant, any person who are doing recoveries, customer කෙනෙක්ගෙන් බැනුම් අහලා නැත්නම් වැඩක් නැහැ. Right? So take it positively. අපිට customer බැන්න කියලා මොකද්ද ප්‍රශ්නේ? මට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මට ප්‍රශ්නේ තියෙන්නේ ගෙවි නැති ප්‍රශ්නේ විතරයි. හරි? ඉතින් මම කියන්නේ ඒකට don't get into argument with them. customer කෙනෙක් බැන්න කියලා ඔයාට customer කෙනෙක් බයිනකොට ඔයා hina වෙලා උත්තර දුන්නොත් within 2-3 ඒ කියන්නේ එකපාරක් බණි දෙපාරක් බණි ඔයා customer එතනින් එහාට බණින්නේ නැහැ. But if you are giving the return ඔයාත් ඒකට same reply if you are trying to give, so this will continue, Shani. Right? Correct. My experience මට ඕන තරම් customers බැනලා තියෙනවා. මම බයිනකොට hina වෙනවා. හැබැයි ඒ customer ට ඇහෙන්න විතරයි hina වෙන්නේ ඇතුලෙන් ඇතුල the inside the heart is not that, right? But the face of the customer again customerත් එක්ක hina වෙලා it's a simple එකක් විදියට ගන්න. recoveries කරලා call එකක් දීලා customer කෙනෙක්ගෙන් visit එකක් දීලා බැනුම් අහන්න නැතුව ඉන්න විදියක් නැහැ. customer බනිනවාමයි. for me බනින customer තමයි ගෙවන්නේ. ඇයි බනින්නේ? ඔයාගේ visit එක effective. ඇයි බනින්නේ? ඔයාගේ call එක effective. There is another question. Is there any tracking system which already implemented for monitoring? Chandra? Yeah, so because now I don't know which tracking system there are two type of tracking system you all can think. එකක් තමයි how to track your staff, right? I don't know කෝකද මෙයා මේ refer කරන්නේ කියලා. හරි? ඒ කියන්නේ අපිට staff එක track කරන එක එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපේ staff එක manage කරන එක because the field officers, then if they are when you put into the field channel, it's very important you to monitor them, right? For that you can have a lot of tracking system. Even you can have මොනවාද tabs වලින් දීලා තියෙනවනේ tabs වලින් track කරන්න පුළුවන්. With the technology you can do lot of things. Correct. Chandana, there is also about the current government initiatives where they are very having a very relaxed thing where you can't repossess all that. There's a question on that. Currently, the government has been restricting repossession of vehicles. But actually, what they have said, because due to one or two incidents, Shanil, what they have said, so if you are repossession, you will have to follow the different. If they have introduced a new procedure, right? So not like those days. ඉස්සර වගේ නෙමෙයි. ඔයගොල්ලෝ යන්න ඕන. ඉස්සර නම් තිබ්බේ police entry එකක් දාලා යන්න. හැබැයි දැන් ඒක වෙනස් කරලා තියෙනවා you will have to go with the police people කියලා. හරි? ඉතින් ඒක සමහරවිට එතන ඒ කියන්නේ පොලිසියකටත් අපි දාන entry වලට officers දෙනවට වඩා sometimes they have a different responsibilities and the duties. Right? එතන gap එකක් තියෙනවා. ඉතින් මම නම් කියන්නේ yes අපි ඒක හැබැයි මෙහෙමයි but ඒක නෑයි කියලා but we can't give up. All right? So yes, there are restrictions, but even though if you are very positive, right, you should know how to do it. කොහොමද මේක කරගන්නේ කියලා. කියන්නේ අපේ අවශ්‍යතාවයට යන කියන එක that depend how you approach the customer, how you follow up and how you put pressure to the customer. Right? I agree. There is a big problem in the industry. මෙහෙම issue එකක් තියෙනවා. හැබැයි දැනට අපිට ඒකට solution එකක් නැහැ කියලා we can't give up. Yeah. There's one more question, Chandana. Some customers they know the legal aspects, and how do you approach in a situation like that? Because customers also know the legal rights. I think they know one thing, Shanil. They know one thing. Once you refer this to legal, you can drag the this action plan. ඒක තමයි process එක. But අපි ඒගොල්ලන්ව දැනුවත් කරන්න ඕනේ. Even though they drag this thing, one day they will have to pay with the interest. හරි? මේ වෙලා තියෙන්නේ legal action එකක් ගත්තම ඒකේ තියෙන gravity එක, right? customer ට කොහොමද මේක බලපාන්නේ? customer ගේ guarantors ට මේකේ කොහොමද තියෙන impact එක? මේකේ කොහොමද එයාගේ crib එකට තියෙන impact එක? right? final legal result එක. ඒ කියන්නේ සල්ලි ගත්ත කෙනෙකුට නොගෙව උසාවියට ගිහිලා කවදාකවත් නොගෙව ඉන්න තත්ත්වයක් නැහැ. කවදා හරි දවසක යාට මේක සමහරට අවුරුද්දක් දෙකක් ඩිලේ වෙන එක වෙන්න පුළුවන් ශනිල්. හැබැයි කස්ටමර්ට ගෙවන්න වෙනවා. හරි?
එතකොට කස්ටමර්ට තියෙන්න ඕනේ කස්ටමර් හිතනවා නෑ මම for example වාහනේ හංගලා බේරෙන්න පුළුවන් කියලා නෑ. He is liable for this his personal assets. Not only him, even the guarantors also liable. හරි මම ගැරන්ටියක් අස්සම් කරලා තියෙනකොට ශනිල්ට I am taking this an example ශනිල් කවුරු හරි ඇවිල්ලා මට කිව්වොත් සර් මේමයි ශනිල් මහත්තයා ගෙවලා නැහැ අපි නඩු දාලා තියෙන්නේ නඩුවක් ගිහලා නඩුවේ විරුද්ධ සර්ගේ මේ තියෙන දේපලත් යනවා කියලා how do I feel කොහොමද මට දැනෙන්නේ right so that a customer දැනුවත් කරන එක තමයි that's the one way of pressurizing the customer right ඒක අපි තරහෙන් කියන්නේ අපි උදව්වක් විදිහට කියන්නේ බලන්න wow ගැරන්ටියක් අස්සම් කරලා ඔයාගේ දේපල නැති වෙන්න යන්නේ right so then sometimes the guarantor will put more pressure to the customer than the company Shanil Correct. right Or the guarantor will pay yeah and sort it out later. in this transaction he is also liable for this transaction 100% Because- is liable Correct, because guarantor can't be on the crib also, no? yeah correct no they can't get the clearance a lot of things are there but anyway sometimes even though there are 10 to 5 to 10% of the people even the guarantors and the customers are all I think the line has got disconnected. I think I let me take this time to thank Mr. Chandana because I think we can introduce Ms. Shamila. Wait, I'll just share my screen. Chandana, you're still there. Okay. yes Right. So I think there are no more questions, Chandana. Thank you very much for joining. So I think on behalf of AIA plus all the participants, thank you very much and wish you all the best for today's game. Right. Okay. Enjoy. Thank you, Chandana. thank you Shanil thank you Right. okay Let me introduce Ms. Sharmila. So she's a person with 27 years experience in the banking sector. She's currently working as head of risk management at SoftLogic Finance. She has worked at 16 years at Ceylon Bank, 2 years at NDB Bank, 3 years at Union Bank, and 6 years at Nation Lanka PLC. And also she's highly qualified. She has CIM, that's Chartered Institute of Marketing. She has CIMA. She has an MBA. She has Diploma in Risk and Treasury Management, Certificate of Banking and Finance, Diploma in Credit Management, Diploma in Human Resource Management. So without taking too much of time, let me formally welcome Ms. Shamila to take over the position. මේ දවස්වල සතෙන් සතේ එකතු කරන්න හැදුවට දන්නේම නැතුව මාසෙ අන්තිමට ඔක්කොම වියදම් වෙලා. ඔළුවේ අත තියන් 17 කල්පනා කර ඉන්නේ නැතුව දැන්වත් හරියට මූල්‍ය කළමනාකරණය ගැන ඉගෙන ගන්න. සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අමතන්න 07 166 136 හෝ 07 817 3980. ඔබ
මූල්‍ය කළමනාකරණය සම්බන්ධයෙන් කුමන හෝ ආයතනයක රැකියාවක් කරන අයෙක්ද ඔබේ රැකියාවට ඔබේ හැකියාව හරියටම එකතු කරගන්න හැටි දැනගන්න සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අනාගතය වෙනුවෙන් ඔබේ හොඳම ආයෝජනය අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න වැඩි විස්තර සඳහා අමතන්න 07 166 136 හෝ 076 817 3980 Good morning, everyone. Can you all hear me? Can you hear me, Shanil? What I'm saying, yes, you can. We can hear you. Right. Okay. Thank you so much, Shanil, for the introduction. Excuse me for my background. I'm in my car on my way to somewhere, but I wanted to join this program as per the request of AIA. And I want to thank Mr. Chandana for the superb session done by him about the recoveries. It is actually, he has covered almost everything about what is recoveries and what is the importance of recoveries. So I thought of adding some more practical scenario to this recoveries session. Mr. Chandana මම හිතන්නේ කියන්න ඕන ගොඩක් දේවල්. Most of everything he has told. එයා හැමදේම වගේ කිව්වා. මම පොඩි දේවල් ටිකක් මේකට තව ඇඩ් කරලා මෙතන මම ඉන්න අපේ audience එක 99% banking and finance industry එකේ වැඩ කරන කට්ටිය. එතකොට අපිට මම හිතනවා මෙතන ඉන්නවා අපේ audience එකේ ඉන්නවා not only recovery officers. මෙතන ඉන්නවා එක එක බැංකුවේ හැම division එකකම වැඩ කරන අය. එහෙම නැත්නම් finance company එකක different departments වල වැඩ කරන අය මෙතන ඉන්න නිසා මේ recovery කියන section එක recovery කියන දේ කොච්චර වැදගත්ද කියන එක අපි කතා කරමු අපි හැමෝටම not only for the recovery officers මම හිතන්නේ අපි මුලින්ම බලමු චන්දනත් මේ ගැන කතා කරා හැබැයි මමත් කැමතියි මේ ගැන පොඩ්ඩක් කතා කරන්න මොකක්ද මේ recovery what is recoveries කියන්නේ අපි දෙන සල්ලි ආයි අපි collect කරගන්න එක with interest on given time. සල්ලි ඒගොල්ලන්ට ඕන වෙලාවට අපි රිකවර් කරගන්න එක නෙමෙයි අපි හැම වෙලේම ලෝන් එකක් ග්‍රාන්ට් කරනකොට අපි ටයිම් පීරියඩ් එකක් එක්ක තමයි කස්ටමර්ට ලෝන් එකක් ග්‍රාන්ට් කරන්නේ. ඒකට on time collect කරගන්න එක තමයි recoveries එහෙම නැත්නම් collection කියලා කියන්නේ. ඇයි මේක important අපිට? ඇයි මේ recoveries කියන section එක recoveries කියන action එක ඇයි අපිට මෙච්චර important වෙන්නේ? Because we all know that we are granting our depositors money. Public money we are granting. Mr. Chandan also told you all about this, how important this is. We have a responsibility to collect the money granted by us because we are granting not our money, not our personal money, we are granting our depositors money. එතකොට බැංකු වල වැඩ කරන bank officers ලා විදියට finance companies වල වැඩ කරන officers ලා විදියට we have a responsibility towards our depositors. අපේ depositors ලට fixed deposit holders ලට එහෙම නැත්නම් savings account holders ලගේ සල්ලි වලට අපිට තියෙනවා වගකීමක්. ඒගොල්ලෝ ඉල්ලන ඕනම අවස්ථාවකදී අපි මේ සල්ලි interest එකත් එක්ක ඒගොල්ලන්ට දෙන්න ඕනේ. ඒක නිසා ඒවා හරිම පරිස්සමෙන් හරිම ක්‍රමානුකූලව methodically handle කරන එක අපි හැමෝගෙම වගකීමක්. එතකොට අපි බලමු recovery කියන එකට කවුද responsible? බැංකුවක හරි ෆයිනෑන්ස් කම්පැනි එකක හරි recovery කියන action එකට who is responsible for the recoveries? අපි දන්න දේ මොකද්ද? අපි හිතන්නේ අපේ ගොඩක් වෙලාවට පොදුවේ අපි අතේ තියෙන මතයක් තමයි recoveries කියන දේ recovery team එකේ වගකීමක්. ඒක තමයි අපි පොදුවේ අපි හැමෝගෙම ඔළුවේ තියෙන අදහස. හැබැයි ඒක එහෙම නෙමෙයි. recoveries කියන එකේ වගකීම තියෙනවා බැංකුවට එහෙම නැත්නම් ෆිනෑන්ස් කම්පැනි එකකට ඒ බිස්නස් එක ගේන මාකටිං ඔෆිසර්ගේ ඉඳන් මේ recovery කියන වගකීම තියෙනවා. මොකද පළවෙනිම දේ තමයි recovery කියන එක අපිට ලේසියෙන් කරගන්න, කරදරයක් නැතුව කරගන්න අපි හැම වෙලේම අපේ හොඳ quality customer base එකක් අපේ බැංකුවට ගේන්න පුරුදු වෙන්න ඕනේ. ඒකද අපි පළවෙනිම action එක first step is to collect and grab onboard the best customers as much as possible.
අපි හැම වෙලෙම අපේ හොඳ ඉවැලුවේෂන් එකක් තියෙන්න ඕනේ. මම ක්‍රෙඩිට් මැනේජර් කෙනෙක් විදියට මම ක්‍රෙඩිට් රිකවරිස් රිස්ක් ඔය තුනම බැංකු කීප එක හැන්ඩල් කරපු කෙනෙක් විදියට මම ඔය තුනෙන්ම මට එක්ස්පීරියන්ස් ඔයගලන්ට දෙන්න පුළුවන්. හරි කස්ටමර් අපි හරි වෙලාවට ගෙනාවේ නැත්නම් අපේ රිකවරිස් වලට ලොකු ප්‍රශ්නයක් වෙනවා එතන. සමහර හේතු නිසා රිකවරිස් ගොඩාක් collection අපිට කරන්න බැරි වෙනවා. economic conditions, macroeconomic conditions, microeconomic conditions ඒ වගේ දේවලුත් තියෙනවා. හැබැයි පළවෙනිම දේ අපි හොඳ කස්ටමර් හරි ඉවැලුවේෂන් එකක් කරලා හොඳ කස්ටමර් කෙනෙක් බැංකුවට ගෙනාවොත් අපේ collections අමාරු වෙන්නේ නැහැ. අපි ගොඩක් තැන්වල මගේ ප්‍රැක්ටිකලි මම දැක්ක මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම කියන්නේ ගොඩාක් තැන්වල ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. ගොඩක් තැන්වල collections කරගන්න බැරි වෙලා NPL percentages වැඩි වෙලා තියෙනවා. අපි හරි කස්ටමර් හරි ෆැසිලිටි එක හරි කස්ටමර්ට දුන්නේ නැති වෙලාවල් තියෙනවා. ඉතින් ඒකත් ඇත්තටම ඉම්පෝටන්ට්. මෙතන ක්‍රෙඩිට් කරන කට්ටිය ඇති, බ්‍රාන්ච් මැනේජර්ස්ලා ඇති, මෙතන සේල්ස් ටීම් එක ඇති, රිකවරි ටීම් එක ඇති. එතකොට මුලින්ම අපි කස්ටමර්ගේ රික්වයර්මන්ට් එකට අවශ්‍ය විදියට ක්‍රෙඩිට් ෆැසිලිටිස් ග්‍රාන්ට් කරනවද කියන එක හරිම important. That is most important. You must give the correct credit facility to the customer. එතන තමයි පටන් ගන්න තැන. ඒ පටන් ගන්න තැන හරියට කරගන්න බැරි වෙච්ච තැන්වල මම දැකලා තියෙනවා ගොඩාක් companies ගොඩාක් banks වල NPL percentages වැඩි වෙන්න එක හේතුවක් වෙලා තියෙනවා. correct facility එක correct facility structure එක customer ට correct purpose එකට දීලා නැති එක. අපි ඉගෙන ගන්නවා credit management ඉගෙන ගන්නකොට අපි හරි කස්ටමර්ගේ අවශ්‍යතාවයට අවශ්‍ය ප්‍රමාණයට ක්‍රෙඩිට් ග්‍රාන්ට් කරන්න ඕනේ කියලා. ඉතින් ඒක හරියට කරගන්න පුළුවන් ගුණ දවසට අපේ රිකවරිස් ගොඩාක් ලේසි වෙන්න පුළුවන්. ඉතින් ඒකත් හැම වෙලෙම මතක තියාගන්න. When you are discussing about recoveries, granting the correct facility to the correct customer with the correct facility structure is also very important. ඊළඟට අපි බලමු දැන් අපි කතා කරා who is having the responsibility. ඒතර marketing staff එකට responsibility එකක් තියෙනවා recoveries ගැන. ඊළඟට responsibility එකක් තියෙනවා branch එකේ credit officer if the facility is done through the branch network, the branch manager, the branch credit officer, the regional managers who are recommending the facility. එතකොට credit committee එකේ approve කරන කට්ටිය ඔය හැමෝටම තියෙනවා recoveries වල primary responsibility එක. අපේ recovery responsibilities අපි categories දෙකකට කඩනවා. primary responsibility and secondary responsibility කියලා. එතකොට primary responsibility එක හැම වෙලේම එන්නේ marketing team, the branch team and the people who are approving the facilities. They have a responsibility towards the credit granting. Also, it will continue until the recoveries. ඊළඟට secondary responsibility එකක් එනවා බැංකුවේ හරි finance company එකේ හරි specialized recovery team එකක් ඉන්නවා. ඒ specialized recovery team එකට තියෙනවා secondary responsibility එකක් මේ recoveries සම්බන්ධයෙන්. ඒගොල්ලන් specialized team එකක්. ඒගොල්ලන්ට තියෙන recoveries තමයි කරන්න තියෙන්නේ. ඒතර ඒගොල්ලන් ළඟට එනකොට facility එක sales team එකෙන් the relationship managers, එතකොට branch managers, ඊළඟට regional managers ඔය හැම level එකකින්ම කරගන්න බැරි වෙච්ච contracts ගොඩක් වෙලාවට recovery team එකට එනවා. බැංකුවෙන් බැංකුවට finance company එකට ඒ categorization එක වෙනස් වෙනවා. සමහර බැංකු මම දන්නවා, සමහර finance companies මම දන්නවා. From the first rental itself, they are given to the recovery team. There are recovery officers attached to the branches. Branches වල recovery officers ලා දාලා තියෙනවා. හැබැයි ඒ branches වල මොන recovery office දාලා තිබුණත් branch manager ටයි sales team එකටයි relationship එක handle කරන officer ටයි recovery එක ගැන ලොකු responsibility එකක් තියෙනවා. මම හිතන්නේ මේක ගොඩාක් තැන්වල වරදිලා වටහා ගන්න දෙයක් තමයි මේ recovery කියන එක recovery team එකට විතරක් තියෙන responsibility එකක් කියන එක නැහැ. facility එකක් grant කරපු වෙලාවේ ඉඳලා පළවෙනි rental එක, දෙවෙනි rental එක, තුන්වෙනි installment එක rental එක collect කරගන්න responsibility එක තියෙන්නේ to the sales team, එහෙම නැත්නම් marketing team, එහෙම නැත්නම් branch staff who are introducing the credit facility to the bank. එතකොට ඊළඟට අපි බලමු දැන් recoveries කරනකොට මිස්ටර් චන්දන ඇත්තටම මොනවද theories කොහොමද වෙන්නේ වගේ ගොඩක් දේවල් ඩිස්කස් කරා. මම එක දෙයක් ඔයගලත් එක්ක කතා කරන්න හිතුවා. අපි කොහොමද දැන් recovery එකක් කරන්න නම් මොකක් හරි ප්‍රශ්නයක් තියෙන්න ඕනේනේ. කස්ටමර් හොඳට ගෙවාගෙන යනවා නම් අපිට monthly installment එක customer කියපු දවසට interest එකත් එක්ක agree වෙලා තියෙන විදිහට pay කරනවා නම් අපිට එතන ප්‍රශ්නයක් නෑ. additional recovery effort එකක් එතන දාන්න ඕනේ නෑ.
ඇයි අපිට මෙහෙම ඇඩිෂනල් රිකවරි එෆර්ට් එකක් දාන්න වෙන්නේ කස්ටමර් හරියට ගෙවන්නේ නැති වෙනකොට. එතකොට අපි මේක අඳුර ගන්න ඕනේ. කස්ටමර් අපි ලොකු පෝර්ට්ෆෝලියෝස් තියෙනවා. අපි බ්‍රාන්චස් වල වැඩ කරනවා. හරි අපි සෙන්ට්‍රල් රිකවරි ටීම් එක හරි අපි දන්නවා. බැංකුවක ෆිනෑන්ස් කම්පැනි එක ලොකු පෝර්ට්ෆෝලියෝ එකක් තියෙනවා. ওই පෝර්ට්ෆෝලියෝ එක හරියට මොනිටර් කරගන්න ඕන. හරියට ওই පෝර්ට්ෆෝලියෝ එක මොනිටර් කරගෙන අපි රිකවරි බකට්ස් කියලා අපි කතා කරනවා 1 month බකට් එක තියෙනවා 3 months බකට් එක තියෙනවා more than 3 months බකට් ඔය විදිහට අපි බකට්ස් වලට බෙදලා අපේ රිකවරි අඳුර ගන්නවා. ඔය ඇවිල්ලා ප්‍රොෆෙෂනල් රිකවරි මෙතඩ්ස්. ඔය හැමදේම වෙන්න කලින් බ්‍රාන්ච් එකක මේ කස්ටමර් හැන්ඩල් කරන කෙනාට අඳුර ගන්න පුළුවන්කමක් තියෙන්න ඕනේ. කස්ටමර් කෙනෙක් ඩිෆෝල්ට් වෙන්න හදනවා. හොඳට ගෙවාගෙන යන කස්ටමර්ස්ලා ඉන්නවා. ඩිෆෝල්ට් වෙන කස්ටමර්ස්ලා ඉන්නවා. ඩිෆෝල්ට් වෙලා මාස 3ක් ගියාට පස්සේ අපි මේක අඳුරගත්තොත් එතන ප්‍රශ්නයක්. එහෙම නෙමෙයි අපිට හොඳ ක්‍රෙඩිට් ඔෆිසර් කෙනෙක්ට, හොඳ බ්‍රාන්ච් මැනේජර් කෙනෙක්ට, හොඳ රිලේෂන්ෂිප් මැනේජර් කෙනෙක්ට පුළුවන්කමක් තියෙන්න ඕනේ මේ කස්ටමර් පළවෙනි මාසෙම අරියස් වෙනකොට. එහෙම නැත්නම් අරියස් වෙන්න කලින් ඉදිරියට මෙයා එහෙම ප්‍රශ්නයක් වෙන්න වෙයි කියලා අඳුර ගන්න ක්‍රම තියෙනවා. අපි ඒවට කියනවා early warning signals කියලා. මෙන්න මේ early warning signals අඳුර ගන්න එක හරිම වැදගත් මේ recovery process එකේ ඉස්සරහට යනකොට. ඉතින් early warning signals අඳුර ගන්න පුළුවන් central recovery team එකට නෙමෙයි. ඒක අඳුර ගන්න පුළුවන් branch staff එකට. branch එකේ මේ relationship එක තියෙන තැනට තමයි මේක අඳුර ගන්න පුළුවන්. දැන් මේ early warning signals අපි අඳුර ගන්නකොට අපි ක්‍රම දෙකක් පාවිච්චි කරනවා. එකක් බැංකුව ඇතුලේ නැත්නම් අපේ බැංක් account එකෙන් අපිට ගන්න පුළුවන් warning signals තියෙනවා. Outside the bank account, there are warning signals which can be identified outside the bank account. So there are two types. One is in the bank account, others outside the bank account. So මොනවද අපිට bank account එක හරහා අඳුර ගන්න පුළුවන් early warning signals? මේ customer default වෙන්න යනවා. මේ customer ගේ loan payment එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මෙයා දිගටම ගෙවාගෙන යන බැරි වෙයි මොකක් හරි ප්‍රශ්නයක් මෙයාගේ බිස්නස් එකේ හරි මෙයාගේ ඉන්කම් එකේ හරි තියෙනවා කියන එක අපිට අඳුර ගන්න පුළුවන් බැංක් account එක හරහා තියෙන warning signals මොනවද කියලා අපි බලමු. current account එකක්. මේක බැංකුව වලට විතරයි අදාළ වෙන්නේ, finance companies වලට මේක අදාළ වෙන්නේ නැහැ. බැංක් එකේ තියෙන current account එකේ transactions වෙන විදිය, current account එක operate කරන විදිය අනුව අපිට අඳුර ගන්න පුළුවන් early warning signals තියෙනවා. පළවෙනිම එක තමයි check returns. checks issue කරලා තියෙනවා නම් refer to drawer. සල්ලි නැතුව checks return වෙනවා නම් technical reasons වලට නෙමෙයි, because of no funds in the account, if you are returning the account, ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක ලොකු ප්‍රශ්නයක්. ඒ කියන්නේ customer ගේ cash flow එකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒක නිසා තමයි මේ customer checks issue කරනවා. checks වලට සල්ලි එන්නේ නැහැ. check එක pay කරන්න ආවම අපිට. ඉතින් ඒක එතනදී bank manager එහෙම නැත්නම් අපි විශේෂයෙන්ම අපි credit facilities මේ customer ට grant කරලා තියෙනවා නම් එහෙම නැත්නම් overdraft facility එකක් grant කරලා තියෙනවා නම් මේ customer ට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් loan installment එක ලබන මාසේ ගෙවන්න වෙන්නේ නැති වෙයි මේ customer ගේ. ඒක එක warning signal එකක්. ඊළඟට වෙන්න පුළුවන් තව දෙයක් තමයි customer සැරින් සැරේ continuously frequently if he is requesting for temporary facilities, temporary accesses, temporary overdrafts අපෙන් ඉල්ලනවා නම් ඒ කියන්නේ ඔයගලන්ට හිතා ගන්න පුළුවන් working capital එකේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ customer ගේ. cash flow එකේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද එයාගේ business එක කරගෙන යන්න එයාගේ cash inflow එක මදි එයාගේ cash outflow එකත් එක්ක manage කරගන්න. ඒ නිසා තමයි බැංකුවෙන් ඉල්ලන්නේ සරින් සැරේ temporary facilities. On top of the permanent facilities, if he is requesting temporary facilities, that is a severe warning signal. ලොකු ප්‍රශ්නයක් එතන තියෙනවා. ඊළඟට ඔය වගේ ගොඩාක් දේවල් කියන්න පුළුවන්. ඒකට බැංකුව ඇතුලේ අපිට හිතන්න පුළුවන් loan repayments වල delays වෙනවා, installment එකෙන් භාගයක් සල්ලි දාන්නේ මේ customer. ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවා. අපි දැන් මේවා අඳුරගත්ත ගමන් අපි action එකක් ගන්න ඕනේ. මිස්ටර් චන්දන කතා කරා action කියලා. AAF කියන අකුරු හතර අතරේ එකක් තමයි action. ඔන්න අපි actions ගන්න ඕන තැනක්. actions ගන්න ඕන තැනකට ඇවිල්ලා තියෙනවා. අපි warning signals අඳුරගෙන තියෙනවා. customer ගේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ වෙලාවට definitely branch manager හරි relationship එක handle කරන manager හරි කවුරු හරි කෙනෙක් මේ customer visit කරන්න ඕනේ. visit කරලා customerත් එක්ක interview එකක් කරලා discussion එකක් කරලා දැනගන්න උත්සාහ කරන්න ඕනේ අපි මොකද්ද ප්‍රශ්නේ? මොකද්ද business එකේ ඇතුලේ තියෙන ප්‍රශ්නේ? මොනවා හරි ප්‍රශ්නයක් අනිවාර්යෙන් තියෙනවා. ඇයි check return වෙන්නේ? over trading ද?
ඇයි සල්ලි නැතුව checks issue කරන්නේ? මොකද්ද වෙලා තියෙන්නේ? business එකේ සල්ලි asset එකක් purchase කරන්න එළියට අරගෙනද? business එකේ සල්ලි personal expenses වලට එළියට අරගෙනද? පුතාව රට යවන්න සල්ලි අරගෙනද business එකෙන්? ඔය මොනවද ප්‍රශ්න කියන එක අපිට අඳුර ගන්න පුළුවන්. අපි කස්ටමර්ත් එක්ක කතා කරන්න ඕනේ. business එක visit කරන්න ඕනේ. මම මේ කතා කරන හැමදේම relevant to our recoveries, right? එතකොට early warning signals අපි දැන් මේ කතා කරේ බැංකුව ඇතුලේ bank statement එකෙන් අඳුර ගන්න පුළුවන් warning signals. ඊළඟට මම කිව්වා තව warning signals වගේක් තියෙනවා. There's another category outside the bank account. Outside the bank account කියන එක අපි අඳුරගන්නේ customer ගේ behavior එක, business එකේ behavior එක. ඔවා informal communication. අපිට ආරංචි වෙනවා customer ගේ key management person කෙනෙක්, business එකේ manager අස් වෙලා ගිහිල්ලා තියෙනවා competitor කෙනෙක් ගාවට. ඊළඟට partnership එකක් නම් partnersලා දෙන්නගෙන් එක්කෙනෙක් අස් වෙලා partnership එකෙන් අයින් වෙලා ගිහිල්ලා තියෙනවා. director කෙනෙක් resign වෙලා තියෙනවා company එකේ. එතකොට ඊට අමතරව customers ලගෙන් complaints එනවා. හරි බඩුවල මොන හරි goods වල rejects වෙලා තියෙනවා. quality එකේ ප්‍රශ්න වෙලා තියෙනවා. ඔය වගේ කීපයක් දේවල් නිසා අපිට දැනගන්න පුළුවන් ඔන්න outside the bank account. ඒ වගේ දේවලුත් warning signals. මේ customer ගේ business එකේ ප්‍රශ්නයක් තියෙනවා. Definitely it will affect the bank. It will affect our repayments. ඒතර මේ දේවල් නිසා අපිට ඔතනත් අපි customer එක්ක ගිහිල්ලා කතා කරන්න ඕනේ. මොකද්ද ප්‍රශ්නේ? මොකද්ද වෙලා තියෙන්නේ? ඇයි මේ වගේ දේවල් වෙන්නේ? මේක මොන විදිහටද අපේ business එකට බලපාන්නේ? මොන විදිහටද අපේ loan repayments වලට බලපාන්නේ? ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවා අපිට early warning signals. දැන් අපි early warning signals දැනගත්තාන් පස්සේ අපි customer ගේ එක customers ලගේ එක විදියට තමයි ඔය ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. හැමෝගෙම එකම ප්‍රශ්න වෙන්නේ නැහැ, එකම reason එක වෙන්නේ නැහැ. ඒතර අපි දෙන solutions different solutions අපිට දෙන්න පුළුවන්. අපි recovery අපි safeguard කරගන්න ඕනේ අපේ බැංකුව, අපේ finance, අපි දීපු loan එක, අපේ customer, අපේ depositors ලගේ සල්ලි අපි safeguard කරන්න ඕනේ. එතකොට අපිට තියෙනවා as good credit officer, especially banking and finance professionals, we have a responsibility towards the community, towards our customers. We need to give advisory service also to the customers. අපි customers ලට advice කරන්න ඕනේ. ඒක අපේ part of our job. අමතක කරන්න එපා. It's part of our job as banking professionals. We need to advise our customers how to overcome the situations like that. ඒතර අපි customer කෙනෙක්ගේ warning signal එකක් මේ වගේ දැක්ක වෙලාවකට අපිට customer එක්ක කතා කරලා අපිට identify කරගන්න පුළුවන් මොකක්ද ඇත්තටම මේ වෙන්නේ කියන එක. identify කරගෙන අපිට ඒගොල්ලන්ට solutions දෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ මේ problems වලින් get over කරන්න. ඉතින් එතකොට මෙතනදී අපිට කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. අපි facilities restructuring කියන එක දෙයක් අපිට කරන්න පුළුවන්. එක දෙයක් තමයි අපිට කරන්න පුළුවන් facility restructuring එකට යන්න පුළුවන්. customer ගේ cash flow එකේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා නම් අපිට reschedulement එකකට යන්න පුළුවන්. අපේ management එකත් එක්ක කතා කරලා මේ customer ගේ cash flow එකේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ reasons නිසා අපි ගාව secured facility එකක් අපි grant කරලා තියෙනවා. හැබැයි මේ installment එක customer ට මේ වෙලාවේ ගෙවාගෙන යන්න බෑ. අපිට ඒක නිසා solution එකක් විදිහට දෙන්න පුළුවන් අඩු installment එකක්. එක දේවල් තියෙනවා. ලොකු vast area එකක් මේක. facility restructuring කියන එක මම කෙටියෙන් කියන්නම් මෙතන අපේ වෙලාවත් එක්ක ඒ වගේ solutions customer ට දෙන්න පුළුවන්. එතකොට අපි හිතමු personal issues වෙලා partners ලගේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක අපිට බලපාන්නේ නැති වෙන්න අපිට පුළුවන් උදව්වක් එතනදී කරන්න. එක්ක අපිට හොඳ manager කෙනෙක් හස් වෙලා ගියා නම් අපේ තියෙන contacts වලින් අපිට එහෙම කාව හරි introduce කරලා දෙන්න පුළුවන් ද business එක මේ දිගටම continue කරගෙන යන්න. ඔය වගේ දේවල් අපිට කරන්න පුළුවන්. අපි අපේ safeguard කරගන්න ගමන්ම අපේ customerවත් අපි safeguard කරගෙන යන එක that is part of our job. ඒ ඇවිල්ලා අපි කතා කරේ early warning signals කොහොමද අපි manage කරගන්නේ කියන එක. ඔතන අපිට manage කරගන්න පුළුවන් නම් මම හිතනවා අපි more than 50% of our recoveries can be managed through that monitoring and follow up. Monitoring and follow up. Mr. Chandan also discussed about the last letter F is follow up. ඔය follow up කියන එක අපි හරියට කරගන්නවා නම් ඔය follow up කියන එක පටන් ගන්න ඕනේ facility එක grant කරපු ගමන්ම. ඔයගොල්ලෝ දන්නවා ඇති banking and finance industry එකේ වැඩ කරන especially if you are into credit or recoveries central bank එක guidelines දෙනවා කාලෙන් කාලට guidelines දෙනවා අපේ NPL කියන එක non performing loans NPA එහෙම නැත්නම් non performing advances අපි කොහොමද categorize කරන්න කියන එක. දැන් මේ ළඟක් වෙනකන් දවස් 120කින් NPL categorize කරපු එක ගිය අවුරුද්දේ මේ 2023 අප්‍රේල් මාසයේ ඉඳලා අපි categorize කරන්න පටන් ගත්තා දවස් 90කින්.
දැන් දවස් 90ක් අරියස් වෙච්ච ෆැසිලිටි එකක් සෙන්ට්‍රල් බැංක් රෙගියුලේෂන් එක අනුව කැටගරයිස් වෙනවා non performing loan එකක් විදිහට. එතකොට මිස්ටර් චන්දනත් මේ ගැන කතා කරා non performing loan portfolio එක වැඩි වෙනකොට මොන හරි කම්පැනි එකක හරි බැංකුවක හරි that is not good for the ratings of the company. That is our depositors will get affected. ඒගොල්ලන් බය වෙන්න පුළුවන්, ඒගොල්ලන්ගේ deposit ආයි ගන්න පුළුවන්. ඔය වගේ ගොඩාක් ප්‍රශ්න ඇති වෙනවා අපේ non performing loan portfolio එක වැඩි වෙනකොට. ඉතින් එතකොට non performing loan portfolio එක වැඩි වෙනවා කියන්නේ දවස් 90ට වැඩි facilities අපේ portfolio එක වැඩි වෙනවා කියන්නේ ලොකු ප්‍රශ්නයක්. ඒක දෙන එක ප්‍රශ්නයක් තමයි customers ලාට රේටින් එකට ප්‍රශ්නයක් වෙනවා. ඊට අමතරව අපේ profits වලට බලපානවා. කම්පැනි එකේ බැංකුවේ profits වලට බලපානවා. මොකද impairments දවස් 90ට වැඩි වෙන facilities වලට දවස් impairment provisioning කියන එක එනවා. ඒක directly බලපානවා අපේ ලාභවලට, බැංකුවේ ලාභවලට. ඒතර profitability එක අඩු වෙනවා. profitability එක අඩු වෙනවා කියන්නේ අපේ shareholders ලාට අපි දෙන dividends අඩු වෙනවා. staff එකට දෙන bonus එක අඩු වෙනවා. එහෙම නැත්නම් නැති වෙන්න පුළුවන්. staff වල හම්බ වෙන increments නැති වෙනවා. So many problems. The main cause for the all those issues is increase in our NPL portfolio. එතකොට NPL portfolio එක manage කරගන්න එක central bank provisioning IFRS provisioning, central bank provisioning different method. IFRS provisioning Sri Lanka accounting standards provisioning වල හැටියට zero arrears. ඒ කියන්නේ facility එකක් loan එකක් grant කරපු ගමන්ම arrears provisioning එකක් අපි දාන්න ඕනේ. zero arrears provisioning කියලා අපි ඒකට කියනවා. ඉතින් ඒකට ඔයගොල්ලෝ පොඩ්ඩක් ගන්න මේක ඔලුවට ගන්න කොච්චර බරපතල කාරණාවක්ද මේක කියන එක. ඒතර මාසයක් arrears වුණාම, මාස දෙකක් arrears වුණාම, මාස තුනක් arrears වුණාම ඔය විදිහට වැඩි වෙන වාරික ගාන arrears එක වැඩි වෙන්න අපේ provisioning figures වැඩි වෙනවා. අපේ losses වැඩි වෙනවා. එතකොට ඒ හැම දෙයකින්ම වෙන්නේ අපේ profitability එක බැංකුවේ අඩු වෙන එක. ඒක ලොකු ප්‍රශ්නයක්. ගොඩාක් ඔගලන්ට දන්නවති විශේෂයෙන්ම ෆිනන්ස් කම්පැනිස් වල සෙන්ට්‍රල් බැංක් එක ගොඩාක් රෙස්ට්‍රික්ෂන්ස් දාලා තියෙනවා මේ NPL පෝර්ට්ෆෝලියෝස් නිසා ගොඩක් කම්පැනිස් වලට කැප්ස් දාලා තියෙනවා බිස්නස් කරන්න බැරි වෙන්න සමහර දේවල් කරලා තියෙනවා. ඔය වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒ ඇවිලා තියෙන අපි හරියට අපේ පෝර්ට්ෆෝලියෝ එක මැනේජ් කරපො නැති නිසා ඒත් එක්කම කියන්න ඕනේ අනිවාර්යයෙන්ම bad portfolio lending වලදී අපි පරිස්සම් වෙච්ච නැති එකත් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අපි කම්පිටිෂන් එකට යනවා. ඔයගොල්ලෝ දන්නවා බැංකු කීයක් තියෙනවද, ෆිනන්ස් කම්පැනිස් කීයක් තියෙනවද ලංකාවේ, ෆිනන්ස් කම්පැනි එකේ බැංකුවක බ්‍රාන්චස් කීයක් තියෙනවද. ඉතින් ඔය ඔක්කොම ටික එකතු කරනකොට පුදුම කම්පිටිෂන් එකක් තියෙනවා එකම කස්ටමර් බේස් එකට. right? එක කස්ටමර් බේස් එකයි ඉන්නේ. කස්ටමර්ස්ලා වැඩි වෙන්නේ නැහැ. කස්ටමර්ස්ලා වැඩි වෙන ප්‍රමාණයට වඩා ගොඩාක් වැඩි ප්‍රමාණයකින් අපේ ලංකාවේ තියෙන බැංකු සහ ෆිනන්ස් කම්පැනිස් වල බ්‍රාන්ච් නෙට්වර්ක් එක තියෙනවා ලංකාව පුරාම. ඉතින් ඒ කම්පිටිෂන් එකේ අපි බිස්නස් කරනකොට සමහර වෙලාවට අපිට ක්වොලිටි එක අමතක වෙනවා. අපි ටාගට්ස් පස්සේ යන්නේ. අපි ඉන්සෙන්ටිව්ස් පස්සේ යනවා. අපි ඉන්සෙන්ටිව් එක බලාගෙන අපි ටාගට් අචීව්මන්ට් එක බලාගෙන අපි සමහර වෙලාවට ක්වොලිටි නැති කස්ටමර්ස්ලා අපේ බැංකුව ඇතුළට ගන්නවා. කරන්න බැරි දේවල් සමහර වෙලාවට කරනවා අපි හිතන්නේ නැතුව. හැබැයි අන්තිම ultimate result is the increase in the NPL portfolio. ඉතින් එතන මම හැම වෙලෙම කියන්නේ recoveries හා සමානවම අපි කල්පනාකාරී වෙන්න ඕනේ facility grant කරනකොට. අපි එක විදිහ අපි facilities bank වල තියෙනවා, leasing තියෙනවා, loan තියෙනවා, overdraft facilities තියෙනවා, import financing, export financing වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඒ හැම දෙයක්ම හරි පරිස්සමෙන් කරන්න ඕනේ. ඒත් එක්කම අපි කතා කරන්න ඕනේ ෆැසිලිටි එකක් ග්‍රාන්ට් කරද්දී රිකවරි ටීම් අන්තිමට අපි හැම වෙලේම ෆැසිලිටි එකක් ග්‍රාන්ට් කරද්දී හිතන්න ඕනේ මේ ෆැසිලිටි එක කොයි වෙලාවක හරි ඩිෆෝල්ට් වුණොතින් are we secured? අපි හැම වෙලේම secure වෙලාද මම කතා කරන්නේ security ගැන නෙමෙයි collateral ගැන නෙමෙයි මම කතා කරන්නේ will we be in a position to recover this facility කියන එක හැම වෙලේම granting එකේදී අපි කල්පනාකාරී වෙන්න ඕනේ. අපේ documentation අපි හරියට කරන්න ඕනේ. That is number 1. අපි ගොඩක් වෙලාවට දකිනවා අපේ recovery එකේ ultimate position is to take the legal action from the customer. මම ගොඩාක් දැකලා තියෙනවා මගේ 27 years experience in 3 banks and 2 finance companies. මම දැකලා තියෙනවා ගොඩක් තැන්වල documentations වල issues නිසා අපිට legal action ගන්න බැරි වෙලා තියෙනවා. ඔක්කොම දේවල් හරියට තියෙනවා. අපි හැමදේම කරලා අන්තිමට ජජ් ගාවට යන්න ටේබල් කරන්න අපිට කේස් එක ෆයිල් කරන්න ඕන මේන්ම ડોකියුමන්ට්ස් නැහැ.
එක්ක documents වල incomplete. හරියට signatures අරගෙන නැහැ, ඒ කරන්න ඕන දේවල් හරියට කරලා නැහැ. ඉතින් එතකොට අපි ලොකු ප්‍රශ්නයකට මුහුණ පානවා මම legal recoveries කාලයක් legal recoveries handle කරා. එතකොට මම දැක්කා අපිට කරන්න දෙයක් නැහැ. අපි අනිවාර්යෙන් දන්නවා මේ documents ටික අරගෙන judge ගාවට ගියොත් අපි අනිවාර්යෙන් මේ case එක පරදිනවා කියලා. ඉතින් ඒ වගේ වෙලාවල් වලට අපේ ultimate solution is the legal action. Legal action එකක් ගන්න බැරි වුණ දවසට අර එක ප්‍රශ්නයක් ඇහුවා ස්ටුඩන්ට් කෙනෙක් මෙතන. Yes, that's a very good question. Customers ලා දන්නවා හොඳටම legal system එක ගැන. Customers ලා හොඳටම දන්නවා legal system එක ගැන document incomplete නම් legal action බැංකුවකට ගන්න බෑ කියන එක අපිට වඩා හොඳට customers ලා දැන් දන්නවා. ඒක නිසා පොඩ්ඩක්වත් කලබල වෙන්න එපා. documentation errors incomplete documents එක සමහර වෙලාවට අපි දන්නවා අපිට එනවා approvals වලට incomplete document එක මේක අපි හෙට ගන්නවා අද මේ facility එක grant කරන්න කියලා. ඇයි අපි reject කරන්නේ? Because we have so much of experience for not taking proper documentation, and we go and stuck at the courts without proper documents. ඒක නිසා හැම වෙලේම මොකද අපි අපේ එක්ස්පීරියන්ස් එකෙන් අපි දන්න ඕගොල්ලෝ බැංකුවල ෆිනෑන්ස් කම්පැනිස් වල වැඩ කරන කට්ටිය හැටියට මම හිතනවා දන්නවා ඇති කියලා කස්ටමර් කෙනෙක්ට සල්ලි දුන්නට පස්සේ අපිට ආයේ යාගෙන් ડોකියුමන්ට් එකක් අත්සන් කරගන්න කොච්චර අමාරුද ලෝන් එක ග්‍රාන්ට් කරන්න කලින් ඕන දෙයකට අත්සන් කරයි කස්ටමර්ස්ලා හැබැයි hari amarui that is the human nature. I'm not blaming anybody. That is the human nature. Anybody අත්සන් කරන්න කී සැරයක් අපිට appointments ගන්න වෙනවද මොනවා හරි එක document එකක් miss වුණා කියලා තන I came across so many situations like that in my career ඊට පස්සේ අපි යන්න ඕන දවස් ගණන් customer ගේ ගෙදරට යන්න ඕන document එක අත්සන් කරගන්න ඒත් එකම හොඳට මතක තියාගන්න NPL උනාට පස්සේ නම් document එකක් අත්සන් කරගන්න වෙන්නෙම නැහැ customer කෙනෙක්ගේ කිසිම අවස්ථාවක ඒක කරන්න බෑ 99% customers ලා reject කරනවා අත්සන් කරන එක ඒක නිසා ලෝන් එක ග්‍රාන්ට් කරන වෙලේ ડોකියුමන්ටේෂන් හරියටම කරන්ඩ ඉතල සිකියුරිටි ගන්න ඕන සිකියුරිටි අනිත් එක තමයි සිකියුරිටි කොලැටරල් ෆික්ස් ඇසට්ස් මොන හරි සිකියුරිටි එකක් විදිහට ගන්නවා නම් ඒ ඇසට් එකේ වැලියු එක හරියටම බලලා ඔයගොල්ලන් විසිට් කරලා ඒ ටික ඔක්කොම කරන්න මේ හැම දෙයක්ම related to our recoveries ග්‍රාන්ට් කරාට පස්සේ recovery team එක කරන එක නෙමෙයි recoveries කියන්නේ recovery starts at the time of granting the facility at the time of first discussion with the customer our recovery process is starting at that time so ඒක නිසා තමයි මම මෙච්චර මේ ගැන කතා කරන්නේ granting වලදී අපි හරි careful වෙන්න ඕනේ කියන එක ඒත් එකම ඒකම අපි follow up එක මම ඉස්සෙල්ලා කිව්වා අපි follow up කරන්න ඕනේ from the very day we have granted the facility පළවෙනි rental එක පළවෙනි installment එක very important සමහර වෙලාවට ඒත් එක්කම අපි recovery කරගෙන යන අතර සමහර වෙලාවට අපි අර early warning signal එකකට මම ඒ වෙලාවෙට කතා කරන්න බැරි වුණා එක දෙයක් තමයි customer කෙනෙක් හොඳට ගෙවාගෙන එන facility එකක් එකපාරට ගෙවන එක අඩු වෙනවා එක installment එකක් arrears යනවා නම් මාස 18ක් විතර ගෙවපු customer කෙනෙක් එකපාරට එතන ලොකු මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඒකත් හොඳටම බලන්න ඒ වගේ වෙලාවල් වලට අපි quick action එකක් ගන්න ඕනේ. මොකද හොඳට ඉන්න customer කෙනෙක් NPL වෙන්න arrears වෙන්න දෙන්නම එපා. මොකද එයා හරි අමාරු ඊට පස්සේ ආයේ මේ පැත්තට ගන්න. මොකද හොඳට ගෙවාගෙන ආවා කියන්නේ ඒ customer හොඳ customer කෙනෙක්. ඒ වගේ customer කෙනෙක් ආයේ default වෙන්න දෙන්න එපා. ඒක නිසා තමයි අපි හැම මාසේ අන්තිමටම ගන්න schedule එකක් අරගෙන don't wait until the recovery team do this. Do it at the branch level. The branch managers, the credit officers, take the portfolio to your hands and take the responsibility and do your follow up call කරන්න customer ට දැන් අපි බැංකුවල අපි දකිනවා බැංකුවල finance companies වල central follow up team එකක් ඉන්නවා අපි SMS යවනවා අපි එක මාසේ arrears වෙනවා නම් අපිට letters එනවා එතකොට අපි letters යවනවා SMS කරනවා අපි call කරනවා 1 month arrears මම දැකලා තියෙනවා සමහර බැංකුවල ඔය හිතන්න අපේ due date එක 25 due date එක 25 වෙනිදා නම් ඔය due date එක 25 වෙනිදා එන්න ඉරිදා දවසක නම් ඕගලන්ට call එකක් එන්නද 23 වෙනිදා ගෙවන්න මේ loan එක කියලා. We do that. We have a team to call the customers. If the due date is 25th, it is a Sunday, so we just give them a reminder. Not to force them. We can't force them until the due date,
but we just give them a reminder that 25th is a Sunday. So if possible, try to deposit your rental on the Friday, 23rd. Likewise, some banks and some finance companies go to that extent to remind the customer to even for a one rental. Sometimes they call or they send SMS to remind the due date. No single arrears, no arrears at all. But still, they send a SMS to remind the customer your due date is on 25th. Please make sure that you deposit money on that day. Because the market is very down. There are difficulties in the economy, especially the Sri Lankan economy. අපි දන්නවා ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා මිනිසුන්ට ඉන්ෆ්ලේෂන් වැඩි වෙලා තියෙනවා මිනිසුන්ගේ cost of living වැඩි වෙලා තියෙනවා. ඒකට හැම වෙලාවෙම customer කෙනෙක් ඕනම human කෙනෙක් prioritize කරන්නේ personal needs ළමයින්ගේ දේවල් එතකොට ගෙදර දේවල් ඔක්කොම කරලා ගොඩක් වෙලාවට human nature එක යන්නේ අන්තිමට තමයි loan installment එක යන්නේ unless he has a good cash flow to balance everything. ඉතින් ඒ වගේ වෙලාවට අපි බැංකු පහකින් loan අරන් තියනවා නම් customer call එක දීලා කරදර කරන බැංකුවට තමයි ඉස්සෙල්ලාම සල්ලි දාන්නේ. That's a human nature. ඉතින් ඒක නිසා තමයි කියන්නේ ඔයගොල්ලන්ගේ follow up එක හරිම important. එතකොට calls, SMS, letters, visits යන්න පුළුවන්. අපිට ඒත් එක්කම recoveries වලට අපි use කරන ultimate requirement before transferring to legal අපි outsource recovery teams use කරනවා. ඒ හැමදේම කරලා අපි කරන්න හදන්නේ අපේ depositors ලාගේ සල්ලි ආරක්ෂා කරගන්න එක. ඉතින් මම හිතන්නේ මට ලොකුවට දෙයක් ඩිස්කස් කරන්න ඉතුරු උනේ නෑ මිස් චන්දන ගොඩාක් technical aspects එහෙම කතා කරා. technical දේවල් කතා කරා මේ recoveries ගැන මම හිතනවා මම brief කරා කියලා practical approach of the recoveries. ඔයගලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් y'all can ask now if there are any questions. If y'all want to know anything more than what I discussed. There is one question, I think, Shanil. Yes, there is. Yes. Yeah, government has increased the interest rates for the existing loans and currently reduced for certain level. What is the legal impact for this, as based on the fixed installment, the tenure will automatically increase? That's the first one. 2, if a loan has been granted with a irrecoverable salary remittance, for the recovery of the loan, suddenly the company stopped, what can we apply? Legal process for the company and the individual. Right. Okay. About the increase, base rate increase by the central bank. If it is a fixed rate given to the customer, we are not in a position to increase the interest rate. Right? That is it depends on the customer to customer. We need to discuss with the customer, and because the central bank has given a base rate increase for the new grantees, we need to go ahead with the new credit facilities. So the legal impact, what I don't understand what he's asking about, the legal impact about that. If a offer letter has given to the customer as a fixed rate, the rate should be fixed for the tenor. Right, that is how we work in the banks. The second question is about sorry, I didn't get it. It's about somebody is working in some firm and we have got a salary assignment for a loan, right? That is what he has asked. Yeah. If a loan has granted with the salary, yeah, right. What will happen is, that is a problem. Usually when we get a salary assignment from a company and grant a personal loan to the customer, we request that
particular company employer to inform us if the customer is if the employee is resigning from the company. That is a requirement. That is actually because when they give us the salary assignment, they have a responsibility, legal responsibility to inform the bank once the employee is resigned from the bank or from the company. So most of the companies, we see that they inform that once they give the resignation, there is a notice period usually. once ඒගොල්ලන් resignation එක දුන්න ගමන්ම ගොඩක් companies අපිට inform කරනවා banks වලට මේ employee අපේ company එකෙන් resign වෙනවා කියලා අපිට inform කරලා තිනවා කියලා අපි එතකොට අපි customer ට කතා කරන්න කියලා කියන්න ඕන. ඔයාගේ employer අපිට කියලා තියෙනවා resign වෙනවා කියලා. What's happening? It is a bank responsibility if they inform us. Otherwise we have no way to get to know that. අපිට දැනගන්න වෙන විදියක් නැහැ. අපිට ඉන්ෆෝම් කරෝතින් එම්ප්ලොයර් මෙයා රිසයින් වෙනවා මාස 3කින් හරි මාස 2කින් හරි රිසයින් වෙනවා කියලා අපි කරන්නේ අපි ඒ කස්ටමර්ට කතා කරලා ඔයාගේ එම්ප්ලොයර් මෙහෙම ඉන්ෆෝම් කරලා තියෙනවා වෙන තැනකට ජොයින් වෙනවද වෙන තැනකට ජොයින් වෙනවා නම් අපිට එතනින් එන්න ඕනේ සැලරි අසයින්මන්ට් එකක් අර විදිහටම අලුත් සැලරි අසයින්මන්ට් එකක් එන්න ඕනේ ওই විදිහට කස්ටමර්ත් එක්ක නෙගෝෂিয়েට් කරලා අපිට ඒ ටික කරන්න වෙනවා. That is the procedure. සමහර වෙලාවට different සමහර customers රට යන වෙලාවල් තියෙනවා. So ඔය වගේ වෙලාවලට අපි එක්ක guarantor කෙනෙක් හරි family member කෙනෙක් හරි loan එකට add කරගන්න. ඔය වගේ different methods තියෙනවා අපිට කරන්න. ඒ ඇවිල්ලා අපිට inform වුණොත් ඒත් එක්කම තියෙනවා සමහර employees ලාගෙන් අපිට inform වෙන්නේ නැති අවස්ථාවල් තියෙනවා. ඉතින් එතකොට if the customer is a genuine customer අස්වෙලා ගියත් වෙන කොහරි වැඩ කරත් customer payment එක කරගෙන යනවා. මොකද එයාගේ crib එකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඔය වගේ දේවල් වෙන නිසා. ඔය අතරේ සමහර කස්ටමර්ස් ලා ඉන්නවා හිටපු තැනින් වෙන තැනකට ජොබ් එකකට ගිහිල්ලා සැලරි අසයින්මන්ට් එකක් එවෙලත් නෑ අපිට. ඉතින් එතකොට අපේ ෆලෝ අප් ටීම් එකට අපි අන්න එක කියන්නේ හොඳට ගෙවාගෙන ආපු කස්ටමර් කෙනෙක්ගේ එක මාසයක් එක පාට අරියස් වෙනවා නම් ෆස්ට් මන්ත් එකේම අපි බලන්න ඕනේ ඒක කියලා. ඒකයි මම කියන්නේ that is close monitoring කියන එක. close monitoring එක required කියලා කියන්නේ ඔය වගේ වෙලාවට ඒක තමයි අපිට කරන්න පුළුවන්. There's another question in that නේද? තව එකක් පාට එකක් තිබ්බා වගේ මම දැක්කා. No, only 2 parts, I think. Right, okay. I think that's clear for them. There was another question about can we force a third party person regarding the arrears if the person is out of the country? I guess it's a straightforward answer to you. Family එක ගැන වෙන්නේ නැතිව අහන්නේ නේද? Third party එකකට unless guarantors ලාට අපිට පුළුවන්. Yeah. Oh, unless guarantors, of course, they have a legal liability to secondary liability for the loan. Customer ලංකාවේ නැත්නම් guarantors ලාට අපිට force කරන්න පුළුවන්. ඒ ඇරෙන්න අපිට force කරන්න කියන්නේ we can request the family members, immediate family members, spouse or the parents. We can't force. හැබැයි අපිට අර legally we have no right. But we can go and discuss with them මෙහෙම ප්‍රශ්නයක් වෙලා තියෙනවා සල්ලි අරගෙන තියෙනවා. ඉතින් ඔය වගේ ප්‍රශ්න ගොඩක් වෙනවා. ඒක හරි methodically handle කරන්න ඕනේ. ඒ customer ගේ අනුව තමයි. willful defaulters ලා කියලා කට්ටියක් ඉන්නවනේ. එතකොට ඒගොල්ලෝ මොන විදියකින්වත් අපිට එක්ක negotiate කරන්නෙත් නැහැ. පොඩ්ඩක්වත් support කරන්නෙත් නැහැ. ඉතින් ඔය වගේ වෙලාවල් වලට අපිට ඉතින් ලංකාවේ නැත්තම් වගේ legal action ගන්නකොට ප්‍රශ්න තියෙනවා. ඔය වගේ ප්‍රශ්න තියෙනවා. හැබැයි අපිට force කරන්න බෑ third party එකකට payment එකක් කරන්න කියලා. Legally we don't have that right. Right. I think when we come to IFRS, this is, I think, regarding the accounting, it's a little bit complicated yes. as there are many parameters. Yes. Can you have advice on managing this effectively? Yeah, IFRS actually it's very complicated. As I told you all, zero arrears එකේ අපි loan එකක් grant කරපු ගමන්ම අපි arrears අපි provision එකක් අයින් කරන්න ඕන IFRS එකේ විදිහට. There's a percentage. ඉතින් ඒක මම හිතන්නේ මට මේ වෙලාවේ මේක explain කරන්න පුළුවන්. It's very complicated. ඔයගොල්ලන්ගේ මම හිතන්නේ finance department එක ඕක handle කරනවා. ඒක ලොකු process එකක්. I don't think I can explain it within very few minutes, Chanil. Yeah, I understand. Then this is a company stop the salary remittance when the customer is still working. Can the employer do that? No, they can't. If they have given us the salary assignment, they can't stop. We can take legal action against them, against the company, because we get a salary assignment in their letterhead signed by the authorized person. Based on that we grant the facility. ඒගොල්ලන් අපිට customer කියන්නේ employee company එකේ වැඩ කරන අතරෙත් අපිට salary එක එවන එක නවත්තුවොත් we can take action against the employer. Okay.
Right. I think those are the questions that we have got. Right. So I think thank you very much, Samla, for fantastic explanation. It's Let me okay. thank on behalf of Team AIA and on behalf of the participants. And for the participants, I mean, Shamila is one of the resource persons, one of the lecturers. So if you want to learn about this, you can always join the program. So I think we will take a short break, and I'll take about 2-3 minutes. Shamila, thank you very much. Right, You okay. Thank can you. proceed. Thank Thank you. you. Thank you so Uh, much. Thank you. you're welcome. Bye. Srinath, if you want to take a short break, and then I will continue. මේ දවස්වල සතෙන් සතේ එකතු කරන්න හැදුවට දන්නේම නැතුව මාසෙ අන්තිමට ඔක්කොම වියදම් වෙලා තියෙනවා. ඔළුවේ අත තියන් 17 කල්පනා කර ඉන්නේ නැතුව දැන්වත් හරියට මූල්‍ය කළමනාකරණය ගැන ඉගෙන ගන්න. සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අමතන්න 07 166 136 හෝ 076 817 3980. ඔබ මූල්‍ය කළමනාකරණය සම්බන්ධයෙන් කුමන හෝ ආයතනයක රැකියාවක් කරන අයෙක්ද? ඔබේ රැකියාවට ඔබේ හැකියාව හරියටම එකතු කරගන්න හැටි දැනගන්න. සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අනාගතය වෙනුවෙන් ඔබේ හොඳම ආයෝජනය අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අමතන්න 07 166 136 හෝ 076 817 3980. Welcome back, everyone. I'm Shanil back here. මට ඔගලොත් එක මේ විනාඩි දෙකක් කතා කරන්න අවශ්‍යයි. අපි මේ ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් ක්‍රෙඩිට් මැනේජ්මන්ට් එහෙම නැත්නම් ශ්‍රී ලංකා ණය කළමනාකරණ ආයතනයෙන් කරගෙන යන ඩිප්ලෝමාව, උසස් ඩිප්ලෝමාව සහ උසස් වෘත්තීය ඩිප්ලෝමාව පිළිබඳව. කියන්නේ ලංකාවේ අයට ලංකාවේ පාර්ලිමේන්තු පනතකින් සම්මත වෙච්ච ආයතනයකින් ඉගැන්වීම් කටයුතු කරන්න තමයි මේ ඩිප්ලෝමාව, උසස් ඩිප්ලෝමාව සහ උසස් වෘත්තීය ඩිප්ලෝමාව අපි උගන්වන්නේ. මේක මං හිතනවා ලංකාවේ ඕගොල්ලෝ වගේ වැඩ කරන අයට ඉතාමත් පහසු මිලකට, ඒ කියන්නේ අපි මාස 6කට අපි අය කරන්නේ රුපියල් 35000ක් වැනි සුළු මුදලක්. මොකද ඒකත් අවශ්‍ය නම් වාරික 3කින් ගෙවන්න පුළුවන්. එතකොට අපි ඩිප්ලෝමාව ගත්තොත් ඩිප්ලෝමාව තුල අන්තර්ගත වෙනවා විෂයන් 3ක්. ඒ විෂයන් 3ම ණය කළමනාකරණය හා ඍජුව සම්බන්ධයි. කියන්නේ අපි ගත්තොත් එහෙම ඒ ඩිප්ලෝමාව තුල තියෙනවා business communication and management, එතකොට credit operations and marketing, credit evaluation and recoveries. එතකොට ඕගොල්ලන්ට තේරෙනවා මේ වගේ ප්‍රෝග්‍රම් එකක් කරන එකකින් ඕගොල්ලන්ට ලැබෙන වාසිය තමයි ඕගොල්ලන්ට ඍජුවම බැංකු හෝ මූල්‍ය ආයතන හෝ ඒහා ණය දෙන, ඒ කියන්නේ අපි දෙන on credit අපි බඩු හෝ සේවාවන් අපි ලබා දෙනවා නම් එහෙම ආයතනවල වැඩ කරන අයට මේ කරන ක්‍රියාවලිය තුල තියෙන දැනුම වර්ධනය කරගන්න. එතකොට මේ අපි ඉගැන්වීම සඳහා මේ ශේස්ත්‍රයේ ප්‍රවීණයන්, කියන්නේ වසර 10 15 20 25 වැනි කාලයක් වැඩ කරලා ඒ පළපුරුද්දත් එක්ක අය තමයි මේ ඉගැන්වීම් කටයුතු කරන්නේ. දැන් අපි ඊගාව ඉන්ටේක් එක අපේ මේ මාසේ 14 සහ 15 යන දිනයන්ගේ අපි පටන් ගන්නවා. මොකද අපි සිංහල මාධ්‍යෙන්, දමිළ මාධ්‍යෙන්, ඉංග්‍රීසි මාධ්‍යෙන් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. අපි සෙනසුරාදාවක ඉගෙන ගන්න පුළුවන්, ඉරිදාවක ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව දැන් අපි ගත්තොත් මේකේ අපේ තියෙනවා ලර්නින් මැනේජ්මන්ට් සිස්ටම් එකක්, LMS එකක්. ඒ හරහා ඕගොල්ලන්ට ඕනෙම වෙලාවක හැම ලෙසන් එකකම වීඩියෝ එකක් බලන්න පුළුවන්. ඕගොල්ලන්ගේ හෑන්ඩ් අවුට්ස් ඔක්කොම ඔන්ලයින් තියෙනවා. ඉතින් අපි හිතනවා මේක හරිම ලේසි ඉගෙන ගන්න. ඊට අමතරව විභාගයක් ගත්තොත්
කියන්නේ මුළු ලකුණු 100න් 140ක් ඔයගලන්ට පොඩි group presentation එකක්. ඒ කියන්නේ එක සමාජිකයෙකුට විනාඩි 2-3ක් තමයි ප්‍රසන්ට් කරන්න තියෙන්නේ. එහෙම නැතුව මේ වචන 5000 10000 assignment ලියන්න එහෙම මුකුත් නැහැ. පොඩි විභාගයක් තියෙනවා. මම ඒක පොඩි විභාගයක් කියලා කියන්නේ පැය දෙකක් වැනි කාලයක් තුල ප්‍රශ්න 6ක් තියෙනවා. එකෙන් 4කට පිළිතුරු දෙන්න. ගොඩාක් ප්‍රායෝගිකව කියන්නේ අපි මම ගොඩක් වෙලාවට හැම ප්‍රශ්න පත්‍රයක්ම මම කියවනවා. එතකොට මට තේරෙනවා අද දවසට කියන්නේ මේ කාලයට වර්තමානයේ තියෙන ප්‍රශ්න කොහොමද ඕගොල්ලොන්ගේ දැනුම පාවිච්චි කරන්නේ ඒවා निराකරණය කරන්න. එතකොට මේ පාඨමාලාව තුලින් ඕගොල්ලොන්ට ණය කළමනාකරණය පිළිබඳ හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් කියලා කියනවා. අපි කිසි පැකලීමකින් තොරව අපි කියනවා. ඊට අමතරව ඕගොල්ලොන් දැන් මේක ෆලෝ කරන අය නම් ඔගොල්ලොන්ගේ යාළුවෝ ඔගොල්ලොන්ගේ ඔෆිස් එකේ අනිත් අය ඉන්නවා නම් කරුණා කරලා මේ පිළිබඳව මේ දැනුම ඒ කියන්නේ මේ එහෙම එකක් තියෙනවා කියන එක ඕගොල්ලොන්ගේ ආයතනවල අනිත් අයටත් යොමු කරන්න. අපි මෙවන් මේ කියන්නේ programs අපි හිතනවා දැන් ඉඳලා අපි දිගටම විශේෂ මාතෘකා පාවිච්චි කරලා මා හිතනවා මාසික හෝ මාස දෙකකට සැරයක් අපි මේ විදිහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මේ ශාස්ත්‍රීය ප්‍රවීණයන් ගෙන්වලා ඕගොල්ලන්ට අවශ්‍ය දැනුම නොමිලේ ලබා දෙන්නත් මේ විදිහ ඉවෙන්ට්ස් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව අපි කියන්නේ සිලබස් එකක් සහිතව ණය කළමනාකරණය පිළිබඳව ඍජුව ඉගැන්වීම් කරනවා. තව දෙයක් කියන්න කැමතියි. මොකද දැන් ශ්‍රී ලංකා ණය කළමනාකරණ ආයතනයෙන් ඕගොල්ලෝ ඉගෙන ගත්තොත් ඕගොල්ලන්ට associate membership AICM එහෙම නැත්නම් fellowship එකක් FICM කියන විරුදාවලියන් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව දැන් මෙහෙම සුදුසුකමක් තියෙනවා නම් ඕගොල්ලන්ට බ්‍රිතාන්‍යයේ Chartered Institute of Credit Management අපි කියනවා CICM කියලා ඒකේ membership එකක් කිසිම විභාගයක් කරන්න නැතුව ගන්න පුළුවන්. ඊට අමතරව ඕස්ට්‍රේලියාවේ Institute of Credit Management වලින් ඕගොල්ලන්ට කිසිම විභාගයක් නොකොට මේ කියන්නේ associate membership එකක් හරි fellowship එකක් දක්වා ලබා ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් මේක මේ ඉතා සුළු මුදලක් ඔයගොල්ලොන් කැප කරලා මේ ලබා ගන්න දැනුම සහ ලැබෙන සුදුසුකම ලංකාව තුල මෙන්ම බ්‍රිතාන්‍ය ඕස්ට්‍රේලියාව වැනි රටවල් වල පවා ඔයගොල්ලන්ට ඒක පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි ආයතනයක් හැටියට අපි හරිම කැමති අපේ ලංකාවේ අයට කියන්නේ උසස් මට්ටමේ ඉගැන්වීම් කටයුතු එහෙම නැත්නම් දැනුමක් ලබා දෙන්න. මොකද අපි ලාංකිකයන් හැටියට අපිට කරන්න පුළුවන් දේ තමයි අපි උගන්වන එක හරියට උගන්වන එක. ඉතින් මා හිතනවා අද දවසේ ඕගොල්ලන්ට හොඳ මාතෘකාවක් හොඳ කතිකාචාර්යවරුන් දෙදෙනෙක්ගෙන් ඕගොල්ලන්ට අහන්න ලැබුණා. ඉතින් අද දවසේ අපිත් එක්ක සහභාගී වුණාට බොහොමත්ම ස්තුතියි. අපි ඔයගොල්ලන්ගේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මේක මෙතනින් අද දවසේ නිමා කරමු. මොකද මම හිතනවා අපි පැය දෙකයි කිව්වේ අපි පැය දෙක අවසන් වෙන්න තව විනාඩියක් විතර තියෙන්නේ. ඒකින්ද අපි මා හිතනවා ඒක මේ අද දවසේ අපේ මේ ප්‍රෝග්‍රෑම් එක සාර්ථකව අපිට කරගන්න හැකි වුණා. ඔබ සියලු දෙනාටම ස්තුතියි මේකට සහභාගී වීම සම්බන්ධයෙන්. Thank you very much for joining and we hope to do few more programs like this to bring in relevant topics so that you all can appreciate, you all can listen to some of the industry experts and gain your knowledge and further your knowledge. And as we said, we are starting the next intake on the 14th and 15th. Please, pass the message and hope it was a very fruitful event. Thank you very much, everyone.
මේ දවස්වල සතෙන් සතේ එකතු කරන්න හැදුවට දන්නේම නැතුව මාසේ අන්තිමට ඔක්කොම වියදම් වෙලා. ඔළුවේ අත තියන් 17 කල්පනා කර ඉන්නේ නැතුව දැන්වත් හරියට මූල්‍ය කළමනාකරණය ගැන ඉගෙන ගන්න. සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අමතන්න 0773 166 136 හෝ 076 817 3980. ඔබ මූල්‍ය කළමනාකරණය සම්බන්ධයෙන් කුමන හෝ ආයතනයක රැකියාවක් කරන අයෙක්ද? ඔබේ රැකියාවට ඔබේ හැකියාව හරියටම එකතු කරගන්න හැටි දැනගන්න. සාර්ථක වෘත්තියක් සඳහා අවශ්‍ය කුසලතා වර්ධනය වෙනුවෙන් අනාගතය වෙනුවෙන් ඔබේ හොඳම ආයෝජනය අදම AIA ක්‍රෙඩිට් මැනේජ්මන්ට් ඩිප්ලෝමාවට ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අමතන්න 0773 166 136 හෝ 076 817 3980.